ආයුබෝවන් සුබ උදෑසනක් good morning වණක්කම් සලාම් අලයිකම් ජයග්‍රාහී සුබ වාසනාවන්ත දවසක් ඔබට ප්‍රාර්ථනා කරනවා වගේම ආරක්ෂිත දවසක් ආරක්ෂිතව ඉන්න වටපිටාව ඔබ හදාගන්න නිරන්තරයෙන්ම කටයුතු කරන්න එහෙම නැත්නම් ගැටලු ගන්නාවක් ඇති වෙන්න ඉඩකඩ තියෙනවා. ඉතින් තත්ත්වය තේරුම් අරගෙන ඔබ කටයුතු කරනවා නම් වඩාත් යහපත් කියන කාරණය මතක් කරන්න ඕනි. විශේෂයෙන්ම අපි ඉස්සරහට යන්න ඕනි දවසෙන් දවස අඩියෙන් අඩිය ඉස්සරහට යන්න ඕනි. හැබැයි අපි ඉස්සරහට යද්දී ඔබ කල්පනා කරලා බලන්න අපේ පරණ අතීතය බුල්ඩෝසර් කරලා ඉස්සරහට යනවට ඔබ කැමතිද? ඔබ එහෙම කරනවට අකමැති කියන විශ්වාසය අපිට තියෙනවා. එහෙම කනගාටුදායි කතාවක් මේ දවස්වල ඔබට අහන්න දකින්න ලැබෙනවා. ඒ ගැන මම ඔබට කියන්න. Abra, good morning. Good morning, Samira, and a very good morning to all our viewers, and welcome to Weekend Sunshine on ITN's Classic Weekends. It's a beautiful Sunday morning, and just like every week, we bring you the very latest to keep you informed, updated, and entertained with the very latest in Sri Lanka and abroad. However, the school vacations have been extended and all the measures are being taken. The rules and regulations have been set to control the spread of the COVID-19 outbreak. The elections are just about the corner, and we hope that you make the right decisions once again this time. However, just like every week, we have the very latest from the newspapers that we'll be taking you through. We have interesting documentaries, and also towards the conclusion of the program, we'll be taking you through a very informative discussion with a very high-profile individual in the island. However, let's start by taking you through the very first thing that we have planned for you today. Samira? අබ්‍රා මේ අපි කියුබාව ගැන ඔබට මුලින්ම පෙන්වන්න හදන්නේ. ඔබ දන්නවා ලෝකෙ කොහේ හරි තැනකට අපි සෙනසුරාදා ඉරිදා දවස්වල එක් කරගෙන යනවා. හැබැයි ඊට කලින් ඔබට කියන්න ඕනි මේ කුරුණෑගල ඓතිහාසික වටිනාකමක් තියෙන බුවෙනක බා රාජසභා මණ්ඩපය කඩා විනාශ කර දැමීම සම්බන්ධයෙන් මේ දවස්වල හැමතැනම කතා වෙනවා. මම ඒකයි ඔබට කිව්වේ කනගාටුවට කරුණක් අපේ ඓතිහාසික ස්ථාන ප්‍රෞಢත්වයේ මේ දේවල් විනාශ කරලා අපි ඉස්සරහට යනවා නම් එතන වැරද්දක් තියෙනවා කියන කාරණේ. ඉතින් අපේ උරුමය එහෙම නැත්නම් අපේ මේ තියෙන රටේ සම්පත් ආරක්ෂා කරගන්න නැති දේශපාලඥයන්ට උන දේවල් ඔබට මතක ඇති. එහෙම ප්‍රාදේශීය දේශපාලඥයන් ගැන කනගාටුවෙන් උනත් මතක් කරන්න සිද්ධ වෙනවා. අද සිළුමිණ වාර්තා කරනවා මේ විදිහට පුරාවිද්‍යා ගොඩනැගිලි වලට හානි කිරීම ගැන අගමැති නියමයෙන් පරීක්ෂණ කියලයි මේ ආකාරයෙන් මේ ප්‍රවෘත්තිය වාර්තා කරන්නේ. ඒ අනුව කුරුණෑගල රාජධානි සමයට අයත් 13 වන සියවසේ පුරාවිද්‍යා ගොඩනැගිලි වලට හානි කිරීම සම්බන්ධයෙන් අග්‍රාමාත්‍යතුමාගේ අවධානය යොමු වෙලා තියෙනවා. මේ සම්බන්ධයෙන් කමිටුවක් පත් කරනවා. මේ කමිටුවේ සභාපතිවරයා විදිහට කටයුතු කරන්නේ පුරාවිද්‍යා අධ්‍යක්ෂ වෙනරාල්වරයා. ඉතින් එතුමා කියනවා ඊයේ ගිහිල්ලා මේ ප්‍රදේශය නිරීක්ෂණය කරලා ලබන සඳුදා අඟහරුවාදා වෙන්න කලින් කොහොමද මේ වාර්තාව අනිවාර්යයෙන්ම ලබා දෙනවා කියලා. ඉන්න අනතුරුව අපි බලමු කොහොමද මේ උදවියට නීතිය ක්‍රියාත්මක වෙන්නේ කියලා. මොකද මෙතන වැරද්දක් වෙලා තියෙනවා කියලා බැලූ බැල්මට තේරෙනවා. කිසිම වග විභාගයකින් තොරව තමයි මේ දේවල් විනාශ කරලා තියෙන්නේ. මාර්ග සංවර්ධන අධිකාරිය කියනවා අපිට මේ ස්ථානය අලුත් වැඩියා කරන්න ඕනේ, දියුණු කරන්න ඕනේ. හැබැයි මෙච්චර විනාශ කරන්න කියලා එහෙම නැත්නම් මේ ඩෝසර් කරලා දාන්න කියලා ඒගොල්ලෝ කියලා නැහැ කියලා. ඉතින් ගැටලුවක් තියෙනවා, ප්‍රශ්නයක් තියෙනවා, වැරද්දක් වෙලා තියෙනවා. උද්ඝෝෂණ ආරම්භ කරලා තියෙනවා ප්‍රදේශවාසීන්. මේ රටට ආදරය කරන ජනතාව, ප්‍රෞಢත්වයට, අපේ ඉතිහාසයට, අපේ සම්පත් වලට ආදරය කරන ජනතාව. ඒ නිසා අපි බලමු ඉදිරියේ කොහොමද නීතිය ක්‍රියාත්මක වෙන්නේ කියලා. මේ ප්‍රාදේශීය දේශපාලඥයන්ට විරුද්ධව මෙතන වැරද්දක් වෙලා තියෙනවා නම්. Welcome back to Weekend Sunshine on ITN's Classic Weekends. We just took you through a very informative and interesting documentary about the Republic of Cuba. However, now we will be taking you through the very latest from the newspapers, which will be narrated to you by yours truly. Samira? අපිට ගිය සතිය පටන් ගන්නකොට යම් ආකාරයක හිතට ලොකු හිසරදයක් වේදනාවක් තිබුණා මේ කොරෝනා දෙවනි රැල්ලක මතුවීමක් පිළිබඳව යම් ආකාරයකින් කතා බහක් නිර්මාණය වෙලා තිබුණ නිසා. කෙසේ නමුත් දැන් තත්ත්වය ටිකක් වෙනස් වෙලා තියෙනවා කියලා පත්තරවල තියෙනවා. අපි මේ දේවල් ඔබට කියන්න සූදානම්. අද මව්බිම වාර්තා කරනවා දෙවැනි රැල්ලක් නැහැ, කන්දකාඩු කොරෝනා පොකුරත් පාලනය වෙයි, විශාලම පොකුර වූ නාවික පොකුරෙන් තවත් ඉන්නේ 7යි කියලා. ඒ අනුව මේ ආකාරයෙන් පත්තරේ දාලා තියෙනවා. අදහසක් වන්නේ සෞඛ්‍ය අමාත්‍යාංශයේ සෞඛ්‍ය
සේවා අධ්‍යක්ෂ වෙනරාල් වෛද්‍ය විශේෂඥ වෛද්‍ය අනිල් ජාසිංහ මහත්තයා කියන කතාව තමයි මේ විදිහට අද පත්තරේ වාර්තා කරලා තියෙන්නේ. කන්දකාඩු කොරෝනා පුකුර කිසිදු ආකාරයක දෙවනි රැල්ලක ලක්ෂණ නොපෙන්වන බව එය කලින් හඳුනාගත් නාවික හමුදා පුකුර තරම් ව්‍යාප්තියක ලක්ෂණ නොමැතිව පාලනය වෙමින් පවතින බව තමයි මේ විදිහට අද පත්තරේ දාලා තියෙන්නේ. කෙසේ නමුත් ඊයේත් දිවයිනේ ප්‍රදේශ කිහිපයකින් ගම්පහ සහ තවත් ප්‍රදේශයකින් මේ රැල්ලට මෙහෙම නැත්නම් මේ කන්දකාඩු ආශ්‍රිතයන් එක්ක ටිකක් සමීප ආසාදිතයන් කීප දෙනෙක් සොයා ගන්නවා. ඉතින් ඒ පිළිබඳව ඊයේ දවසේ තොරතුරු වාර්තා වුණා. පත්තරේට ඒ ගැන විස්තර ඇවිල්ලා නැහැ. ඉරිදා පත්තරේ හින්දා කලින් මුද්‍රණය කරන්නේ. ඒ නිසා වෙන්නට ඇති. කෙසේ නමුත් ඒ පිළිබඳවත් ඔබට මතක් කරන්න ඕනේ. ITN ප්‍රවෘත්ති ඔස්සේත් ඔබ මේ ගැන දැනුවත් වෙන්න ඇති. මේ අතරේ යුද හමුදාපතිතුමන්ගේ ප්‍රකාශයක් අද වාර්තා කරනවා සිළුමිණ පුවත්පත. කන්දකාඩු ගිය ඥාතීන්ට කොරෝනා නැහැ. යුද හමුදාපතිතුමා කියනවා කන්දකාඩු පුනරුත්ථාපන මධ්‍යස්ථානයේ රැඳවියන් බැලීම සඳහා එහි ගිය ඔවුන්ගේ ඥාතීන් කිසිවෙකුට කොරෝනා වෛරසය ආසාදනය වී නොමැති බව යුද හමුදාපති ලෙතනන්ට් ජෙනරාල් ශවේන්ද්‍ර සිරිල මහත්තයා කියනවා. කන්දකාඩු පුනරුත්ථාපන මධ්‍යස්ථානයේ මේ වන විට නව කොරෝනා වෛරසයේ පොකුරෙන් රෝගීන් 542ක් වාර්තා වී ඇති බවත් ඉන් රෝගීන් 32 දෙනෙකු 33 දෙනෙක් කන්දකාඩු ආශ්‍රිතයන්ගේ පළමු සමීපතමයන් වන බවත් හමුදාපතිවරයා සඳහන් කරනවා. එයාගේ මීට අදාළ PCR පරීක්ෂණ වැඩි කරලා තියෙනවා. මේ පොකුර ආශ්‍රිතව 90%කට වැඩි ප්‍රමාණයක් හඳුනාගෙන තියෙනවා කියලා යුද හමුදාපතිතුමා කියනවා. අපිට සතුටු වෙන්න පුළුවන් කාරණයක් ඒ තමයි මේ කන්දකාඩු නිරෝධායන මධ්‍යස්ථානයේට ඒ රැඳවුවන් බලන්න ගිය ඥාතීන්ට හිතවතුන්ට කාටවත් කොරෝනා ආසාදනය වෙලා නැහැ කියන කතාව විශ්වාසයෙන් යුතුව යුද හමුදාපතිතුමා සඳහන් කරනවා. මේ ගැන අද සිළුමිණයි මේ විදිහට වාර්තා කරන්නේ. මේ අතරේ අසත්‍ය ප්‍රචාර කටකතා පතුරවන අයට මොකද්ද වෙන්නේ කියන කාරණය අද සිළුමිණ කියනවා. ඒ අනුව අසත්‍ය පතුරවන්නන් සොයන්න CID කණ්ඩායම් 3ක් පත් කරලා තියෙනවා කියලයි වාර්තා කරන්නේ. ජන ජීවිතයේ කැළඹෙන අයුරින් අසත්‍ය හෝ අතිශෝක්ති සමාජ මාධ්‍ය ජාලා හරහා පතුරවන්නන් අත්අඩංගුවට ගැනීම පිණිස විශේෂ රහස් පොලිස් කණ්ඩායම් 3ක් යොදවලා තියෙනවා කියලා මේ විදිහට අද පත්තරේ දාලා තියෙනවා. ඉතින් ඔබත් එහෙම දේවල් කරනවා නම් නේද විශ්වාසවන්ත නැති දේවල් සනාථ කරගත්ත නැති දේවල් යම් ආකාරයකින් සමාජ මාධ්‍ය ඔස්සේ වෙන්න පුළුවන්. ඒ වගේම ජනතාව අතරේ කටකතා විදිහට ඔබ මේ යවනවා වෙන්න පුළුවන්. ඒ වගේ දේවල් කරන්න එපා කියන කාරණය මතක් කරන්න ඕනි. නීතිය ක්‍රියාත්මක වෙයි. ඔබට එහෙම වුණොත් ආරක්ෂක අංශ විපරමින් ඉන්නේ කියලා අද පත්තරවල මේ විදිහට තියෙන්නේ. අරුණ ප්‍රධාන ප්‍රවෘත්තිය බලන්න යනවා. පාසල් ආරම්භ කරයිද හෙට කියන කාරණය ඊයේ වෙනකන් කාගේත් හිතවල තිබුණ දෙයක්. කෙසේ නමුත් ඊයේ තොරතුරු වාර්තා වුණා. තීන්දුව ගණනාවක් ගන්නවා. අගෝස්තු 5 ඡන්දයෙන් පසුව පාසල් විවෘත කිරීම සුදුසුයි. පාසල් ඇරීම අධීරෙන් අධීරට ලබන සතියේ සිට O level A level පන්ති ඇරිය හැකි අවසන් තීරණය අද ගන්නවා කියලා තියෙනවා. නමුත් මේ තීරණය ඊයේ දවසේදී ප්‍රකාශයට පත් වුණා. සෞඛ්‍ය අමාත්‍යාංශය නිර්දේශය කරනවා. ඒ අනුව අගෝස්තු 5 වෙනිදායින් පසුව පාසල් විවෘත කිරීම සුදුසු බව තමයි මේ විදිහට අරුණ පුවත්පත වාර්තා කරන්නේ සෞඛ්‍ය අමාත්‍යාංශය තොරතුරුත් එක්ක. ඒ වගේම ඊයේ නිවේදනය වුණ කාරණාවලට අනුව ජූලි 27 වෙනිදා නැවත පාසල් ආරම්භ කරන්න නියමිතයි. හැබැයි පාසල් එන්න ඕනි 11 12 13 කියන ශ්‍රේණිවල ළමුන් විතරයි. කෙසේ වෙතත් රාජාංගනය සහ වැලිකන්ද අධ්‍යාපන කොට්ටාශයේ කිසිදු පාසලක් අගෝස්තු 10 වෙනිදාට පෙර විවෘත නොවන බව අධ්‍යාපන අමාත්‍යාංශය මතක් කරනවා. ඒ වගේම පාසල් යලි විවෘත කිරීම සම්බන්ධයෙන් සෞඛ්‍ය අධ්‍යක්ෂ වෙනරාල්වරයා විසින් නිර්දේශ ඊයේ දිනේදී අධ්‍යාපන අමාත්‍යාංශය වෙත ලබා දුන්නා. ඒ සම්බන්ධයෙන් සාකච්ඡාවක් පැවැත්වුණා. ඒ අනුව තමයි මේ තීන්දුව තීරණ සියල්ලම අරන් තියෙන්නේ. ඒ අනුව 27 වෙනිදා වෙනකන් පාසල් නිවාඩු 27 වෙනිදාත් පාසල් යන්න තියෙන 11 12 13 කියන ශ්‍රේණිවල දරුවෝ විතරයි. ඒ පිළිබඳව ඔබට මතක් කරන්න ඕනි. අබ්‍රා. Right, Samira. Now, our island nation battled the COVID-19 initial wave in a great manner. The general public and the government did a great job in taking measures to control the spread of the COVID-19. However, since the Kandakadu cluster, another concern was, is there a second wave of the coronavirus outbreak? We'll be taking you through some of the stories which are related to this. Now, in the Ceylon Today newspaper, a story that Samira already mentioned, it says no indication of second wave, Kandakadu cluster controlled. Only 7 active cases remain in Navy cluster. Health Services, Dr.
DIG Dr. Anil Jasing has said the COVID-19 cluster detected at the Kandakadu Rehabilitation Centre does not in any way indicate the probable emergence of a second wave of the pandemic. He said the rehabilitation centre cluster has not even shown the features that had been detected from the SL Navy base 2 months ago. He stated by last Friday evening the total number of COVID-19 positive cases reported from the Kandakadu Rehabilitation Centre and the other rehabilitation centre had been 542, and out of that 33 had been identified from among relatives and neighbours of the inmates at the two centres. Dr. Jasing has said that family members of the inmates who had visited them at the two centres on the 4th of July had already been subjected to the PCR tests and insisted that results of the tests had indicated that none of them had contracted the disease. Now moving on to the Sunday Observer, making headlines is regarding the extended school vacation. It says AL and grade 5 school exam dates to be announced tomorrow. School reopening put off by 1 week. The Education Ministry has decided to postpone the reopening of schools by 1 week, and the new dates of the advanced level and the grade 5 scholarship examination will be announced tomorrow. Schools will be reopened for grades 11, 12 and 13 on the 27th of July, Education Ministry sources said. Director General of Health Services Dr. Anil Jasing said that August 10th will be more appropriate to reopen schools for other grades. Education Ministry and Health Ministry officials yesterday agreed after a lengthy meeting to postpone the reopening date of schools for these grades and decided not to reopen any school in the Rajanganaya and Velikanda educational zones due to the spike in the number of COVID-19 cases recently. Also making headlines, it says helping voters at quarantine centres, talks underway. The subject of helping voters at quarantine centres and in areas under lockdown is currently being discussed at the Election Commission, an authoritative source told the Sunday Observer yesterday. Attention has been drawn to help these voters to cast their votes at their current place of accommodation, and the ongoing discussion are weighing the pros and cons, he said. Due to the recent spike, which is now under control according to the health authorities, a significant number of suspected cases has been sent to quarantine centres or are in self-quarantine. Voters in the quarantine centre, self-quarantine and lockdown areas are the three categories to be considered by the Election Commission. Finally, making headlines regarding the COVID-19 outbreak is a probable promise or a bribe, not very sure yet, but it says Ranil's helicopters for patients if elected. UNP leader Ranil Wickremesinghe has said he would launch a helicopter service with an operating theatre to transport patients to hospitals swiftly whenever there is traffic congestion on the roads under a future UNP government. To supplement the current Sovasaria ambulance service, he would also commission a motorcycle medical service. We will also grant a monthly allowance of Rs 10,000 for over 1 million local and foreign employees who have lost their jobs due to the COVID-19 pandemic and restore all allowances of public servants in addition to a Rs 10,000 allowance for families affected by the lockdown, the UNP leaders said. Back to you, Samira. හිටපු අගමැතිතුමා රනිල් වික්‍රමසිංහ මහත්තයා කියනවා හෙලිකොප්ටර් ඇම්බියුලන්ස් සර්විස් එකක් පටන් ගන්නවා කියලා ඉදිරියේදී එතුමාගේ රජයක් යටතේ තමයි මේ කටයුතු සිද්ධ කරන්න කියලා ඔහු සඳහන් කරන කතාව අද මම දැක්ක පත්තරවල දාලා තියෙනවා මව්බිමත් ඒ ගැන කියලා තියෙනවා. මේ හොඳ වැඩක් කරන්න පුළුවන් නේද? කාට වුණත් කමන්නේ රටට යහපතක් සාමාන්‍ය මිනිස්සුන්ට පොඩි මිනිහට දෙයක් වෙනවා නම් එච්චරයි කියන එක තමයි අපිටත් කියන්න තියෙන්නේ. ඉතින් මේ අතරේ මැතිවරණය සම්බන්ධයෙන් නීති සෞඛ්‍ය නීතිපතිතුමා අනුමත කරා අද ඒ ගැන දිවයින වාර්තා කරනවා. මැතිවරණ සෞඛ්‍ය නීතිපති අනුමත කරයි කියලයි දිවයින මේ විදිහට කියලා තියෙන්නේ. මේ ගැන විස්තර අද තොරතුරු අරගෙන එනවා. ඉදිරි මහ මැතිවරණයේදී අනුගමනය කළ යුතු සෞඛ්‍ය මාර්ගෝපදේශ සඳහා නීතිපතිවරයා විසින් අනුමැතිය ලබා දීලා තියෙනවා. මහ මැතිවරණයේදී අනුගමනය කළ යුතු සෞඛ්‍ය මාර්ගෝපදේශ ඇතුළත් ගැසට් පත්‍රය නිකුත් කිරීමට පෙර නීතිපතිවරයාගේ අනුමැතිය ඉල්ලා සෞඛ්‍ය අමාත්‍යවරිය ඉදිරිපත් කරලා තිබුණ අපේක්ෂකයන්ගේ මැතිවරණ ප්‍රචාරක කටයුතු මැතිවරණ පැවැත්වීමට අදාළ නීති රෙගුලාසි හා අපේක්ෂකයන්ගේ මැතිවරණ කාර්යාල පවත්වාගෙන යාමට අදාළ මාර්ගෝපදේශ වලට නීතිපතිවරයා එලෙස අනුමැතිය ලබා දීලා තියෙනවා කියලයි මේ විදිහට දිවයින වාර්තා කරන්නේ. මේකත් එක්ක අද දේශීය පුවත්පත කියලා තියෙනවා ඡන්ද රැස්වීම වලට දැඩි සීමා ගැසට්ටුව සතියන්තයේ කියලා. සතියන්තයේ නිකුත් වෙනවා කියලා තමයි දේශීය
වාර්තා කරන්නේ. ඉතින් සතියන්තයේ ගැසට් පත්‍රයේ නිකුත් වුණා. ඒ ගැන අපි ඔබට තොරතුරු කියන්නම්. කාරණා ගණනාවක් අඩංගු වෙනවා. ඒ අනුව නිරෝධායන සහ රෝග වැළැක්වීමේ පනත යටතේ තමයි මේ ආකාරයෙන් මේ ගැසට් එක නිකුත් කරන්නේ. එම නියෝගයේ 2020 අංක 1 දරන 2019 කොරෝනා රෝගය නියෝග යනුවෙන් හඳුන්වා දීලා තියෙනවා. COVID-19 ඡන්ද විමසීම නියෝග යනුවෙන් හඳුන්වා දීලා තියෙනවා. ඉතින් මෙහි කරුණු කාරණා ගණනාවක් අන්තර්ගත වෙනවා. ඡන්ද විමසීමක් පැවැත්වෙන කාල සීමාව අතරතුර රැස්වීමක් සංවිධානය කරන සෑම අයෙක්ම ඒ රැස්වීම ආරම්භයට පෙර පැය 24කට කලින් ලිඛිත දැන්වීමක් අදාළ ප්‍රදේශයේ සෞඛ්‍ය වෛද්‍ය නිලධාරියාට කරන්න ඕනි. අනිවාර්යයෙන්ම මේ දේවල් සිද්ධ වෙන්න ඕනි. ඒ වගේම ලිඛිත දැන්වීම බාර දෙන සංවිධායකවරයා මේ රැස්වීම සඳහා සහභාගී වෙන තැනැත්තන්ගේ සංඛ්‍යාව 300කට වැඩි වෙන්නේ නැති වෙන්න වග බලා ගන්න ඕනි. හැබැයි පක්ෂයක හෝ ස්වාධීන කණ්ඩායමක නායකයා ඒ රැස්වීමට සහභාගී වෙනවා නම් 500ක ඒ රැස්වීමට සහභාගී වෙන්න හැකියාව තියෙනවා. ඒ වගේම රැස්වීම සඳහා පැමිණෙන සෑම කෙනෙක්ගේම හැඳුනුම්පත සම්බන්ධ කරගන්න පුළුවන් දුරකථන අංක මේ සියල්ලක්ම ඇතුළත් වාර්තාවක් තියාගන්න ඕනේ. යම් ආකාරයක ප්‍රශ්නයක් ඇති වුණොත් එහෙම මේ සියලු දෙනා හඳුනා ගැනීමේ පහසු වෙන විදිහට තමයි මේ නීතිය ක්‍රියාත්මක කරන්නේ. ඒ වගේම පැමිණෙන තැනැත්තන්ට සබන් හෝ විෂ බීජනාශක දීර යොදා දෑත් සෝදා ගන්න ප්‍රමාණවත් පහසුකම් සලසන්න ඕනි. මේ ආදී කරුණු ගණනාවක් මේ ගැසට් නිවේදනයේ ඇතුළත් වෙනවා. ඉතින් කාටවත් ප්‍රශ්නයක් නැතුව මිනිස්සුන්ට ගැටලුවක් වෙන්නේ නැතුව ඡන්දය තියන්න ඕනේ, රැස්වීම තියන්න ඕනේ, ප්‍රචාරණ කටයුතු කරන්න ඕනේ. මේ හැම දෙයක් වෙනුවෙන්ම තමයි ගැසට් නිවේදනය නිකුත් කළේ. අද ඒ සම්බන්ධයෙන් මේ විදිහට තොරතුරු ඔබට කියන්න හැකියාව ලැබෙනවා. මේ අතරේ මේ ගැසට් නිවේදනයෙන් පසුව PHI මහතුරුන්ට ප්‍රශ්නයක් තියෙනවා. අද ඒ ගැන මව්බිම වාර්තා කරනවා. පවිත්‍රාගේ කතාවට PHIලා ඔරොප්පු වෙති කියලායි කියන්නේ. COVID-19 වසංගතයේ පාලනය සම්බන්ධ සියලු රාජකාරී කටයුතු වලින් නිවත්වීමට ශ්‍රී ලංකා මහජන සෞඛ්‍ය පරීක්ෂකවරුන්ගේ සංගමයේ තීරණය කළ බව එහි සභාපති උපුල් රෝහණ මහත්තයා කියනවා. ඊයේ තෝන් මාධ්‍ය හමුවක් පැවැත්වුවා. ඉතින් එතෙන්දී ඔවුන් පැහැදිලිවම සඳහන් කරනවා මේ සඳහා ජනාධිපතිතුමාට මැදිහත් වෙන්න කියලා. මෙතන ගැටලුවක් තියෙනවා කියලා. මැතිවරණයට අදාළ සෞඛ්‍ය මාර්ගෝපදේශයන් ගැසට් කිරීමේදී මහජන සෞඛ්‍ය පරීක්ෂකවරුන්ට බලය පැවරීමෙන් මහජනතාව අපහසුතාවයට පත්විය හැකි බවට සෞඛ්‍ය ඇමතිවරයෙක් කළ ප්‍රකාශය මත නීතිමය රැකවරණයක් රහිතව රාජකාරී කිරීමට නොහැකි බැවින් මේ තීරණයට එළඹුණ බව එම සංගමය සඳහන් කරනවා. ඉතින් මේ සඳහා ඉතා ඉක්මනින් මැදිහත් වෙන්න කියලා ජනාධිපතිතුමාට ඕන් ඉල්ලීමක් කරනවා. හැබැයි නීතියට අනුව ඔබ දන්නවා මේ ගැසට් පත්‍රය නිකුත් කරන්නේ නිරෝධායන සහ රෝග වැළැක්වීමේ පනතට අනුවයි. ඉතින් ඔබට මේ සෞඛ්‍ය පරීක්ෂකවරුන්ට මහජන සෞඛ්‍ය පරීක්ෂකවරුන්ට ගැටලුවක් තියෙනවා නම් මේ අලුත් ගැසට් එකට අනුව නීතියට අනුව වැඩ කරන්න එහෙම ප්‍රශ්නයක් නැහැ. නිරෝධායන සහ රෝග වැළැක්වීමේ පනත යටතේ ඔබට පුළුවන් නීතිය ක්‍රියාත්මක කරන්න පොලිසියත් එක්ක එකතු වෙලා. ඉතින් මේ වෙලාවේ ප්‍රශ්නයක් ඇති කරගන්න නැතුව රටට ගැටලුවක් වෙලා තියෙනවා. මේ කොවිඩ් වසංගතය ලෝකයට ගැටලුවක් වෙලා තියෙනවා. මේ ගෝලීය වසංගතයක්. ඒ නිසා මේ තේරුම් අරගෙන වෘත්තීය ක්‍රියාමාර්ග වලට යන්න නැතුව, වැඩ වර්ජන කරන්න නැතුව, වැඩවලින් අයින් වෙන්න නැතුව අර අපි පළමු අවස්ථාවේ සියලු දෙනාම එකතු වෙලා සහයෝගයෙන් මේ වසංගතය ව්‍යාප්තිය පාලනය කරා වගේම ඉදිරියටත් ඒ සහයෝගය ලබා දෙන්න පුළුවන් නම් ඒක තමයි වටින්නේ කියන කාරණය තමයි අපිට කියන්න සිද්ධ වෙන්නේ. මේ අතරේ අද මව්බිම කියනවා ඉන්දියාවෙන් එන ආසාදිතයන්ට මන්නාරමේ වැටක් කියලා. මේකත් අපි ටිකක් බයින් හිටපු කාරණයක්. ඉන්දියාවේ වැඩිවීමත් එක්ක ආසාදිතයන් සංඛ්‍යාව ලංකාවට වුන් එයි කියලා. දිනෙන් දින වර්ධනය වන ඉන්දියාවේ කොරෝනා වාහකයන් ශ්‍රී ලංකාවට ඇතුළු වීම වැළැක්වීම සඳහා මන්නාරම සහ තලේමන්නාරම් මුහුදු සීමාවේ ආරක්ෂක රැකවල් තර කරලා තියෙනවා කියලා නාවික හමුදාව සඳහන් කරනවා. ඉන්දියාවට ආසන්නයෙන්ම පිහිටා ඇති තලේමන්නාරම් මුහුදු කලාපය හරහා දීවරයන් ලෙස වෙස්වලාගෙන මෙරටට ඇතුළු වීමට ඉන්දියානුවන් උත්සාහ කරන බැවින් ප්‍රාදේශීය ලේකම් කාර්යාලය හරහා මන්නාරම් දීවරයන් දේ පිළිබඳව දැනුවත් කිරීමේ අවශ්‍යතාවය මේ සම්බන්ධයෙන් නාවික හමුදාව සොයා බැලීම් සිදු කරනවා කියලයි මේ ආකාරයෙන් අද මව්බිම තොරතුරු වාර්තා කරන්නේ. ඒ වගේම ඡන්දෙට වෙන්දට යන වියදමට වඩා මේ පාර සැනිටයිසර් වලට තවත් ගාණක් යනවා කියලා අද මව්බිම කියනවා. මහ ඡන්දයට සැනිටයිසර් වියදම කෝටිය පණී කියලයි. ඒ අනුව මේ ආකාරයෙන් මව්බිම තොරතුරු වාර්තා කරලා තියෙන්නේ. අපි දන්නවා වෙනදා යන ගාණ ඉතින් ඒ ගානත් එක්ක මැතිවරණ කොමිසමේ සභාපතිවරයා සඳහන් කරනවා දවසෙන් දවස වෙනස් වීම එක්ක මේ ලෝකේ තියෙන තත්ත්වයන් එක්ක අපිටත් වෙනස් වෙන්න සිද්ධ වෙනවා. වගේම වියදමත්සරයි ප්‍රජාතන්ත්‍රවාදයේ මිල අධිකයි කියලා නෙතුම කියන්නේ. ඡන්දය කියන්නේ ප්‍රජාතන්ත්‍රවාදයේ උරගා බලන අවස්ථාවක්.
ඒ සඳහා ලොකු මිලක් මේ පාරත් යනවා. වැඩිපුරම සෞඛ්‍ය සඳහා වියදම් කරන්න සිද්ධ වෙනවා කියලත් මේ ආකාරයෙන් මව්බිම තොරතුරු වාර්තා කරනවා. Welcome back to Weekend Sunshine on ITN's Classic Weekends. The time is 6:30 a.m. and we will continue to take you through the very latest from the rest of the newspapers. Now, taking a look at the Ceylon Today newspaper is regarding the same concern that Samira mentioned previously. It says, angered over Pavitra's allegations, PHIs withdraw from COVID-19 work. Public health inspectors on the 17th of July withdrew from carrying out COVID-19 prevention and control work following allegations of public harassment made by Minister of Health Pavitra Vanyarachi. Secretary of the PHI's Union of Sri Lanka, M. Balasurya, on the 16th of July thanked Vanyarachi for the character certificate she had given to a category of healthcare service under her ministry. Also making headlines, it says health guidelines gazetted. Attorney General Dappula de Oliveira approved the draft of the health guidelines for the upcoming general election pertaining to election meetings conducted by candidates, the propaganda activities of the candidates and that of political election officers, and accordingly the Gazette notification was issued last evening. Coordinating officer to the AG State Council Nishara Jayaratna said the Secretary to the Ministry of Health S.H. Munasinghe on the 15th of July wrote to the AG seeking such approval together with the draft of the health regulations. Also making headlines in the Sunday morning newspaper is regarding the same news. It says COVID-19 health guidelines, PHIs demand legal recognition. Conflict over alleged remarks by health minister. Public health inspectors are to continue trade union action to refrain from all COVID-19 related activities until the government recognizes them as legally authorized officers by issuing a Gazette notification under the Quarantine and Prevention of Diseases Act, PHI's Union Secretary M. Balasurya said. Back to you, Samira. ඔව් අබ්‍රා මේ මම තාමත් මේ කල්පනා කරන්නේ කුරුණෑගල ප්‍රශ්නේ අර බුවනික බා රාජසභා මණ්ඩපයේ විනාශ කර දැමීම පිළිබඳව ඔබ හිතන්නකො මේ වගේ සම්පත් ලෝකයේ වෙනත් රටවල් වල චීනෙට වගේ තිබ්බනම් දැන් ඔය පාහියංගල වගේ තැනක් අවුරුදු 48000කට එහා මානව ඉතිහාසයේ ආරම්භය ගැන කතා කරන තැනක් පාහියංගල කියන්නේ මේ දේවල් හොයාගෙන තියෙනවා දැන් චීනුන්ට එහෙම තිබ්බනම් සමහරට වෙනම ගුවන්තොටුපළ ගොත් හදලා විදේශිකයන් ගෙන්න ගන්න මේ පාහියංගල හරියේ ඒ තරම් අපිට සම්පත් තියෙනවා. ඉතින් ඒවෙන් නිසි ප්‍රයෝජන ගන්න නැතුව බුල්ඩෝසර් කරලා දාන එක නම් දැවන්ත කනගාටුවට කාරණයක්. මේ අතරේ තමයි ජනාධිපතිතුමා කියන්නේ ලාංකීය ඉංජිනේරුවන්ට ජනපතිගෙන් කොලේලියක් කියලා අද මව්බිම් වාර්තා කරනවා. විදේශ රටවලින් පැමිණෙන ව්‍යාපෘති කිරීමේ සංස්කෘතිය නතර කරලා ඉදිරි සංවර්ධන වැඩසටහන් දේශීය ඉංජිනේරුවන්ට සහ ආයතන වලට පවරන බව ජනාධිපතිතුමන් සඳහන් කරනවා. එතකොට මෙන්න දේශීය ඉංජිනේරුවන්ට හොඳ අවස්ථාවක් තියෙනවා. ඔබට යම් ප්‍රශ්නයක් තිබ්බනම් අපිට අවස්ථාවක් හම්බෙන්නේ නැහැ පිට රටවල් වලින් ගෙනලා මෙහි ඉදිකිරීම කරනවා කියලා. මෙන්න ඒ අයට හොඳම අවස්ථාව. ඉදිකිරීම ශාස්ත්‍රයේ සිදු කිරීමට අපේක්ෂිත පෙරළියේදී දේශීය ඉංජිනේරුවන් කෙරෙහි විශ්වාසය තබන බවත් ඉතිහාසයේ ඉතා කීර්තිමත් ඉංජිනේරුවන් බිහි වූ එම යුගය නැවත උදා කළ යුතු බවත් ජනාධිපතිතුමා සඳහන් කරනවා. මුල් ආකෘතියට හානි නොවන අයුරින් වැව් සහ වාරිමාර්ග පද්ධතිය පිළිසකර කිරීමේ වැදගත්කමද ජනාධිපතිතුමා පෙන්වා දීලා තිනවා. ශ්‍රී ලංකා ඉංජිනේරු ආයතනයේ සමාජිකයන් සමග ජනාධිපති කාර්යාලයේ පැවතුණු සාකච්ඡාවකදී තමයි මේ ආකාරයෙන් ජනාධිපතිතුමා අදහස් පළ කරන්නේ. දේශීය ඉංජිනේරුවන්ට ඒ අනුව වැඩි අවස්ථාවක් ඉදිරියේදී හම්බෙනවා කියලයි මේ විදිහට එතුමා කියලා තියෙන්නේ. මේ අතරේ අපි සූදානම් සිළුමිනාද ප්‍රධාන ඡායාරූපය ඔබට පෙන්වන්න. ජනාධිපතිතුමා මහවැය ආදිවාසීන් හමු වුණා. 17 වෙනිදා තමයි මහවැය ප්‍රදේශීය නිරීක්ෂණ චාරිකාවකට එතුමා සම්බන්ධ වුණේ. ඉතින් එතනදී මහවැය පොල්බැද්ද ආදිවාසී ජනතාවගේ ගැටලු සම්බන්ධයෙන් සොයා බලන්න ජනාධිපතිතුමා ගියා. ඒ වගේම ඊයේ ගැන මතක් කරද්දී ඊයේ ජනාධිපතිතුමා කෑගල්ල ප්‍රදේශයේ ජනහමු ගණනාවකටම සම්බන්ධ වුණා. එතනදී විශේෂයෙන්ම රබර් ආශ්‍රිත කර්මාන්තයේ නියැලෙන සියලුම දෙනාට ඉතාමත් හොඳ සහතිකයන් ගණනාවක් ලබා දුන්නා. ඒවා ඔබ ITN ප්‍රවෘත්ති ඔස්සේ දැක බලා ගන්නට ඇති කියන විශ්වාසය අපිට තියෙනවා. අද පත්තරවල ඒවා දාලා නැහැ. ඉරිදා පත්තර නිසා ඒ පිළිබඳව තොරතුරු ඔබට කියන්න සිද්ධ වෙන්නේ නැහැ. මේ අතරේ තව දවස් 17යි තියෙන්නේ ඡන්දෙට. ඡන්දේ උණුසුම් වෙනවා, මැතිවරණයේ උණුසුම් වෙනවා. අද වාර්තා කරනවා
සිළුමිණ පුවත්පත මැතිවරණ ජනහමු රැසක් දිවයින පුරා කියලා ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා අද රත්නපුර දිස්ත්‍රික්කයේ පැවැත්වෙන මහ මැතිවරණ ජනහමු 8කට සහභාගී වීමට නියමිතයි. ඒ වගේම අගමැතිතුමා වොන්රාගල දිස්ත්‍රික්කයේ ජනරලි 6කට සම්බන්ධ වීමට නියමිත බව සිළුමිණ මේ විදිහට තොරතුරු වාර්තා කරද්දී දිවයින පත්තරයේ තියෙනවා ඡන්ද පෝස්ටර් අයින් කරන්න කොච්චර මුදලක් යනවද කියලා. ඡන්ද පෝස්ටර් කටවුට් ඉවත් කරන්න රුපියල් කෝටි 5ක් යනවලු. සැනිටයිසර් වලට කෝටියයි පෝස්ටර් කටවුට් ඉවත් කරන්න කෝටි 5ක් විතර යනවා කියලා මේ විදිහට දිවයින පත්තරේ වාර්තා කරලා තියෙනවා. ඉතින් කටවුට් පෝස්ටර් වෙනද තරම් පේන්නත් නැහැ. එහෙම පේන්නේ නැතුව මෙච්චර මුදලක් යන්නේ ඇයිද කියන එකත් පොඩි ප්‍රශ්නයක් නේද? මේ වෙනද යන වියදමක් දන්නේ නැහැ. කෙසේ නමුත් මෙපමණ මුදලක් යනවා පෝස්ටර් කටවුට් ඉවත් කරන්න. මෙවර අපිට වැඩිය දකින්න නම් හම්බ වෙන්නේ නැහැ. ඒක හොඳයි. රටේ ජනතාව ඉතාමත් සුබවාදීව තමයි මේ පිළිබඳව කතා බහ කරන්නේ. අපිට ඒ වගේ දේවල් ඇහෙන්නේ. මේ අතරේ දේශීය පුවත්පත වාර්තා කරනවා අද ඡන්ද පෙට්ටිවල ආරක්ෂාවට තවත් ආරක්ෂිත වැඩපිළිවෙලක් ක්‍රියාත්මක කරන බව. ඒ අනුව මෙහෙමයි කියන්නේ ඡන්ද පෙට්ටි ආරක්ෂාවට තවත් පෙට්ටියක් කියලා වාර්තා කරනවා. මෙවර මැතිවරණයේදී ඡන්ද පත්‍රිකා ඇතුළත් පෙට්ටි ගණන් කිරීමේ මධ්‍යස්ථාන වලට රැගෙන යාමෙන් පසු ඒවායේ ආරක්ෂාව සඳහා ඡන්ද පෙට්ටි 4 බැගින් එක් විශාල පෙට්ටියකට දමා සීල් තියන්න මැතිවරණ කොමිසම තීන්දුව කරලා තියෙනවා කියලයි මේ ආකාරයෙන් අද තොරතුරු වාර්තා කරලා තියෙන්නේ. ඒ වගේම දිවයින පත්තරයට ගියාම දැන් නිරෝධායනය වන අයට ප්‍රශ්නයක් තියෙනවානේ. ඒගොල්ලොත් මේ ක්‍රියාවලියට සම්බන්ධ කරගන්න එක. ඒගොල්ලන්ට ඡන්දේ දාන්න අවස්ථාව ලබා දෙන්න ඕනේ. ඉතින් එතන ප්‍රශ්නයක් තියෙනවා නම් ඒකටත් මැතිවරණ කොමිසම සූදානම්. නිරෝධායන මධ්‍යස්ථාන වලටත් ඡන්ද පොළ කියලා අද දිවයින මේ විදිහට වාර්තා කරනවා. රනිල් ධර්මසේනයි මේ ප්‍රවෘත්තිය අද දිවයින පත්තරයට ලියලා තියෙන්නේ. මේ අතරේ තැපැල් ඡන්දේ කොහොමද තත්ත්වේ කියලා ඔබත් තැපැල් ඡන්ද දායකයෙක් නම් රාජ්‍ය සේවකයෙක් නම් ඔබ ඡන්දේ පාවිච්චි කරන්න ඇති. ඉතා ඉහළ අගයක් ගන්නවා තැපැල් ඡන්දේ ප්‍රකාශ කිරීම. අද සිළුමිණ වාර්තා කරනවා තැපැල් ඡන්ද 65 ඉක්මවයි කියලයි. ඒ අනුව මේ ආකාරයෙන් විස්තර අරගෙන එන්නේ. තැපැල් ඡන්ද ප්‍රකාශ කිරීම පසුගිය සිකුරාදා අවසන් වූ අතර 70,555ක් වූ තැපැල් ඡන්ද අයදුම්කරුවන් 7,55,500ක් වූ තැපැල් ඡන්ද අයදුම්කරුවන්ගෙන් 65%ක් පමණ තැපැල් ඡන්දේ ප්‍රකාශ කර ඇති බව මැතිවරණ කොමිසම පවසනවා. තැපැල් ඡන්ද ප්‍රකාශ කිරීමට නොහැකි වූ අයට 20 සහ 21 දෙදින තමන් පදිංචි ඡන්ද දිස්ත්‍රික්කයේ ප්‍රාදේශීය ලේකම් කාර්යාලයට ගිහිල්ලා ඡන්දේ පාවිච්චි කරන්න පුළුවන් කියලායි කියන්නේ. ගණනුත් පැටලෙනවා නේද? තැපැල් ඡන්ද සමහර අවස්ථාවල ඉතින් ඉල්ලුම් කරන ප්‍රමාණය අවුරුද්දෙන් අවුරුද්ද වෙනස් වෙනවා. ඒ නිසා තමයි මේ විදිහට අද තොරතුරු වාර්තා කරන්නේ. කෙසේ නමුත් 65%කට වැඩි පිරිසක් ඡන්දය පාවිච්චි කරලා තියෙනවා කියලා සිළුමිණ අද මේ ආකාරයෙන් තොරතුරු අරගෙන එනවා. මේ අතරේ මව්බිම කියනවා මේ ඡන්ද ඉල්ලන අයට තියෙන ප්‍රශ්න අවුරුරටත් තියෙනවා වුන්ට. ඒ අනුව මනාප අංක ප්‍රදර්ශනයට කොමිසමෙන් දිගටම ලෙඩ කියලා අද තොරතුරු වාර්තා කරනවා. ඔබ දන්නවා මේ වෙනකොට අර වෙනද වගේ දිස්ත්‍රික් කාර්යාල අපේක්ෂකයන්ගේ කාර්යාල දකින්නට හම්බ වෙන්නේ නැහැ. ඒවා සීමා කරලා තියෙනවා. ඒ වගේම පක්ෂ කාර්යාලයක් විතරයි දිස්ත්‍රික්කයක තියාගන්න පුළුවන්. ඒ අනුව තමයි මව්බිම කියන්නේ මනාපාංක ප්‍රදර්ශනය කිරීමට ඉඩ සැලසීමෙන් ප්‍රචාරක නීති ලිහිල් කරන ලෙස දේශපාලන පක්ෂ ලේකම්වරු සතියන්තයේ මැතිවරණ කොමිෂන් සභාව සමග පැවති සාකච්ඡාවේදී ඊට විරුද්ධත්වය පළ වීම නිසා සාකච්ඡාව අතරතුර ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ මහලේකම් දයාසිරි ජයසේකර මහතා රැස්වීමෙන් පිට වෙලා ගිහිල්ලා තියෙනවා. මේ සාකච්ඡාවේදී පක්ෂ ලේකම්වරු විශාල පිරිසක් මනාපාංක ප්‍රදර්ශනය කිරීමට ඉඩ ලබා දෙන ලෙස දිගින් දිගටම ඉල්ලීමක් කරද්දී මැතිවරණ කොමිෂන් සභාව ඊට එකඟත්වය පළ නොකළ බව වාර්තා වෙනවා. ඉතින් ඒ නිසා පොඩි හිතෙත් ප්‍රශ්නයක් තියෙනවා සමහර අපේක්ෂකයන්ගේ පක්ෂ ලේකම්වරුන්ගේ. මොනවා කරන්නද ඉතින්? මේක තමයි නීතිය. නීතියට අනුව වැඩ කරන්න ඕනි. හැමෝටම එක නීතියයි මැතිවරණ නීතිය ඇතුලේ. එක පක්ෂයකටවත් වාසියක් වෙන්නේ නැහැ. හැමෝටම එක නීති රාමුවක් යටතේ කටයුතු කරන්න ඕනි. ඒක මේ මුදල් වියදම් කිරීම පැත්තෙන් ගත්තාම ටිකක් හොඳයි කියන එක තමයි රටේ ජනතාවට නම් පේන්න තියෙන්නේ. මේ අතරේ අපි මව්බිම් පත්තරයට ගියාම කොහොමද දේශපාලන රැලි වගේම ඉදිරියේදී ක්‍රියාත්මක කරන්න කියලා අද වාර්තා කරනවා. පොහොට්ටු රැලි යලි ආරම්භය කියලා මව්බිම ඒ අනුව තොරතුරු අරගෙන එනවා. පොහොට්ටු රැලි නවත්තලා තිබුණ කිහිපයක් මේ කොරෝනා වසංගතයත් එක්ක. ඒ අනුව මැතිවරණ නීති පිළිපදමින් පොදුජන පෙරමුණ දින 3කට නවතා තිබූ මැතිවරණ ප්‍රචාර කටයුතු යලි ආරම්භන බව අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහත්තයා අවධාරණය කරනවා. මැතිවරණ සමයේ කොරෝනා රැල්ලක් ඇතිවේ කියන බීතිකාවෙන් මේ වෙනවිට ඇතමුන් මැතිවරණ වේදිකාවල පතුරවන බවද අනවශ්‍ය බියක් ඇති කරන බවත් එහෙම නොකර ඉන්න දේශපාලනඥයන්ගේ වගකීමක් බවත්
අගමැතිතුමා සඳහන් කරනවා බොරු පතුරන්න එපා කියන එක තමයි එතුමා කියන්නේ. සැබෑ තත්ත්වයේ රටට කිව්වට කමන්නේ. හැබැයි බොරු ප්‍රචාර මැතිවරණ වේදිකාවල දිගින් දිගටම අරගෙන යන්න එපා කියන කාරණය එතුමා සඳහන් කරනවා. මේ අතරේ අපි අර කලින් කිව්ව දේ රනිල් වික්‍රමසිංහ මහත්තයා කියනවා රනිල්ගේ ආණ්ඩුවකින් හෙලිකොප්ටර් ඇම්බියුලන්ස් මොටර් වෛද්‍ය සේවාවකුත් කියලා අද මව්බිමේ ගැන තොරතුරු අරගෙන යද්දී ශ්‍රී ලංකාව ට්‍රිලියන 14ක ණය උගලක ඉන්නවා කියලා අනුර කුමාර දිසානායක මහත්තයා කියලා තියෙනවා. ඒ පිළිබඳවත් අද මව්බිම මේ ආකාරයෙන් තොරතුරු වාර්තා කරනවා. ඉතින් මේ සඳහා රටේ ජනතාව නම් වගකිය යුතු නෑ නේද? මේ රට අවුරුදු ගණනාවක් තිස්සේ පාලනය කරපු ඒ පාලකයන් තමයි වග කියන්න ඕනේ. ණය උගලකට පත් වෙලා තියෙනවා නම් අපි හැමදාම කරන්නේ දේශපාලකයන්ව පත් කරන එක. ඉතින් එතනින් එහා තීන්දුව తీරන අරගෙන රට නිවැරදි දිශානතියකට යොමු කිරීම ඔවුන්ගේ වගකීමක්. හැබැයි ඉතින් සමහර පක්ෂ දේශපාලඥයන් කරෙත් හොඳ පැත්තකට යනවා නම් ඒ පැත්ත නතර කරලා වැරදි පැත්තක් ප්‍රවර්ධනය කරලා ජනතාවගේ මනස අවුල් කරලා වියවුල් කරලා ප්‍රශ්න ඇති කරපු එක ඒව රටේ ජනතාවට තේරෙනවා. අපි අමුතුවෙන් මේ දේවල් මතක් කරන්න ඔබට ඕනි නැහැ. මේ අතරේ අද මව්බිම තොරතුරු වාර්තා කරනවා මහින්දට ගෝඨාභයට අමරවීරගෙන් අමුතු ආරාධනයක් කියලා. ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ බණ්ඩාරනායක සහ ඩී.ඒ. රාජපක්ෂ මහත්තයලා එළියට බහැලා ගොඩනැගූ පක්ෂය මේ පක්ෂය විනාශ වෙන්න ජනාධිපතිතුමාවත් අගමැතිතුමාවත් ඉඩ දෙන්නේ නැහැ කියලා එතුමා කියනවා. ඉතින් මේකත් එක්ක පොඩි ආරාධනයක් තියෙනවා. මම හරිම කැමතියි එතුමාලා මේ පක්ෂයට එනවා නම් ජනාධිපතිතුමා පක්ෂයක තනතුරක් දරන්නේ නැහැ. ජනාධිපතිතුමා අගමැතිතුමා මේ පක්ෂයට එනවා නම් අපි බොහොම ආදරයෙන් පිළිගන්නවා ශ්‍රී ලංකා නිදහස් පක්ෂයට කියලා අමරවීර මහත්තයා කියද්දී මේ කතාව වෙනස් විදිහකට අද දිවයින වාර්තා කරනවා. ශ්‍රීලංකේ නායකත්වය යලි රාජපක්ෂවරුන්ට කියලයි ඒ අනුව දිවයින පත්තරේ අර ප්‍රවෘත්තියම වෙනත් සිරස්තලයක් ඔස්සේ වාර්තා කරලා තියෙන්නේ. ඉතින් මෙහෙම කිව්වට ආරාධනා තිබුණට මහින්ද රාජපක්ෂ මහත්තයා මොකද කියන්නේ කියලා දේශීය පුවත්පත අද කියනවා ශ්‍රීලංකා කිරුළ මට එපා අගමැති මහින්ද කියලායි අද දේශීය වාර්තා කරන්නේ. Tamanට නැවතත් ශ්‍රීලංකා නායකත්වයේ බාර ගැනීමේ කිසිදු අදහසක් නැති බව අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහත්තයා දේශීය පත්තරයට කියනවා කියලා ඒ අනුව අද මේ ආකාරයෙන් තොරතුරු වාර්තා කරනවා. ඔහු ඒ බව සඳහන් කළේ ශ්‍රී ලංකා ජ්‍යෙෂ්ඨයෙකු වන අමාත්‍ය මහින්ද අමරවීර මහතා ශ්‍රී ලංකා නායකත්වයේ නැවත මහින්ද රාජපක්ෂ මහතා බාර ගන්නව ඇති බවට සිදු කළ අදහස් දැක්වීමට ප්‍රතිචාර වශයෙන් අමරවීර මහතා කියා තිබුණේ මෛත්‍රීපාල සිරිසේන මහතා දැන් ශ්‍රී ලංකා නායකත්වයෙන් ඉවත් වීමට සූදානම් නිසා එය නැවත මහින්ද රාජපක්ෂ මහතා බාර ගන්නව ඇති බව තම කණ්ඩායම ශ්‍රී ලංකාවේ ඉවත් වීමෙන් පසු බොහෝ දුෂ්කරතා අභියෝගතා මැද්දේ ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ පොහොට්ටුව නිර්මාණය කරලා තමන් එහි නායකත්වයේ බාරගත් බව පැවසූ මහින්ද රාජපක්ෂ මහත්තයා එහි නායකත්වය දැන් උසුලන බැවින් නැවත ශ්‍රී ලංකාවේ බාර ගැනීමට අවශ්‍යතාවයක් නැහැ කියලා තමයි එතුමා කියලා තියෙන්නේ. අද දේශීය පත්තරේ ඒ ගැන තොරතුරු මේ විදිහට වාර්තා කරලා තියෙනවා. අබ්‍රා Right, Samira. Now taking a look at the Sunday Observer newspaper, making headlines, it says Treasury to provide rupees 48,000 million to the Ceylon Electricity Board. The Treasury will provide rupees 48,000 million to the Ceylon Petroleum Corporation to settle a part of the debt the Ceylon Electricity Board owes to the CPC Power and Energy Ministry, sources told the Sunday Observer. This is partly to safeguard the CPC's interests while ensuring concessions to the already burdened electricity consumers post-COVID-19. Also making headlines, it says government's decision on repatriation next week. Following that, it says the government will announce its decision on resuming the repatriation of nearly 40,000 Sri Lankans living abroad early next week, the Sunday Observer learns. The presidential task force set up to combat COVID-19 declared the past week until today as its observations week to determine whether the situation was favorable to repatriate those who have registered to be brought back. Also making headlines, taking a look at the Sunday morning newspaper, it says ECT to stay with India with a big question mark. It says cabinet proposal by Minister Johnston Fernando, partnership between India. Despite vehement position from the ports trade unions, the cabinet proposal has been submitted by the Ministry of Ports and Shipping, seeking the cabinet's approval to recognize the proposal submitted by India for the development of the East container terminals. Also making headlines, it says unsecured loans to Yahapalana supporters, billions doled out to Yahapalanists.
Following this, it says unsecured loans running into billions of rupees have been given by 2015 and 2019 to individuals, the businesses with close links to the Yahapalana government, the Sunday Morning learned. The list of borrowers includes the late father of one prominent minister in the Yahapalana government, as well as companies owned by another senior minister. Welcome back to Weekend Sunshine on ITN's Classic Weekends. We will now continue to take you through the very latest from the newspapers. Samira? ඡන්ද ගැන තමයි අපි ඊළඟටත් කියන්න හදන්නේ මේ දැන් කැන්වසින් යනවානේ දේශපාලන පක්ෂ ඒවා යනකොට අනිවාර්යයෙන්ම පස්සෙනයි යන්න පුළුවන් ඊට වඩා යන්න බෑ සෞඛ්‍ය නිර්දේශ අනුගමනය කරන්න ඕනේ අද වාර්තා කරනවා දිවයින පත්තරේ පණිවිඩ 3ක් අරගෙන පොහොට්ටුව ගෙන්ගෙට යනවා කියලා මොනවද මේ පණිවිඩ 3 කියලා නම් අද පත්තරේ නැතුව ඇති අනුව ශ්‍රී ලංකා නිදහස් සමාවන ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ ජයග්‍රහණය වෙරුවෙන් ජනාධිපතිතුමා අගමැතිතුමා හා පක්ෂයේ විශේෂ පණිවිඩ 3ක් ගෙන්ගෙට ගොස් ලබා දීමට පක්ෂය තීරණය කරලා තියෙනවා 23 24 25 දින ලංකාව පුරා සෑම නිවසකම ගොස් ඡන්දදායකයන් අතර මේ පණිවිඩ පත් කරනවා කියලා සාගර කාර්යවසම් මහත්තයා ලේකම්තුමා කියලා තියෙන කතාව අද මේ විදිහට වාර්තා කරද්දී දිවයිනේම තියෙනවා කොරෝනා පීඩිතයන්ට එජාපයෙන් සහන මල්ලක් කියලා. ඒ අනුව කොරෝනා වසංගත තත්ත්වයේ හේතුවෙන් රැකියා අහිමි වූ සියලු දෙනාටම රුපියල් දසදහසක මාසික දීමනාවක් ලබා දෙන බව එක්සත් ජාතික පක්ෂයේ මෙවර මහමැතිවරණ ප්‍රතිපත්ති ප්‍රකාශයෙන් කියා සිටින බව තමයි අද මේ විදිහට දිවයින පත්තරේ වාර්තා කරන්නේ. අපි ඊට පස්සේ බලමු මෙතනින් බිඳුන කැඩුන සමගී බලවේගය මොනවද කියන්නේ කියලා. තිස්සත් නායක මහත්තයා කියනවා ආණ්ඩුවට බැරි වුණාට අපි රැලි තියනවා කියලා. ආණ්ඩුවට බැරි වුණාට ඒගොල්ලෝ රැලි තියනවලු. රජයට නිසලෙස මැතිවරණ රැලි සංවිධානය කර ගැනීමට නොහැකි වීම නිසා ශ්‍රී ලංකා පොදුජන පෙරමුණ සිය මැතිවරණ රැලි කල් දැමුවද විපක්ෂයේ සෞඛ්‍ය නිර්දේශ වලට අනුකූලව මැතිවරණ රැලි පැවැත්වීමට සූදානම් බව තමයි මේ ආකාරයෙන් තිස්සත් නායක මහත්තයා කියලා තියෙන්නේ. අද ඒ ගැන පත්තරේ දාලා තියෙනවා. මේ අතරේ අරුණ පත්තරයට ගියාම රනිල් වික්‍රමසිංහ මහත්තයා කියලා තියෙනවලු සජිත්ගේ 10කට කිසිම දෙයක් කියන්න එපා කියලා. සජිත්ගේ 10කට රනිල්ගේ තල්ලුවක් කියලා මේ විදිහට වාර්තා කරනවා. ඒ අනුව මහමැතිවරණයේදී සමගි ජන බලවේගයේ අපේක්ෂකයන්ගේ චරිත ඝාතනය නොකරන අයුරින් දේශපාලන වේදිකාවලදී අදහස් පළ කරන ලෙස එක්සත් ජාතික පක්ෂ නායක රනිල් වික්‍රමසිංහ මහත්තයා අපේක්ෂකයන්ට කියලා තියෙනවලු. මොකද ඒගොල්ලෝ ගැන හරියටම දන්නේ. ඉතින් අපි වුණත් අපිත් එක්ක එකට හිටපු ඉන්න අය ගැන ඉතින් හොඳටම දන්නේ. ඒ අනුව මේ රැලිවලදී වේදිකාවේදී එයාට මොකුත් කියන්න එපා. විශේෂයෙන් 10කට සජිත්ගේ 10කට කිසිම දෙයක් කියන්න එපා, විවේචනය කරන්න එපා කියලා රනිල් මහත්තයා කියලා තියෙනවා කියලයි මේ විදිහට වාර්තා කරන්නේ. මේ අතරේ දේශීය පත්තරයට ගියාම ප්‍රසන්නගේ නඩු කතාවෙන් ශ්‍රී ලිපියේ පිපිරීමක් තියෙනවා කියලා වාර්තා වෙනවා. ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතාටත් ශ්‍රී ලංකා නිදහස් පක්ෂයටත් එරෙහිව ප්‍රසන්න රණතුංග මහතා විසින් සිදු කරන විවේචන වලට එරෙහිව අධිකරණයට යනවා කියලා ශ්‍රී ලංකා නිදහස් පක්ෂය සඳහන් කරා. හැබැයි එම ස්ථාවරයේ දැනුම් දුන් බව මේ ස්ථාවරයේ දැනුම් දුන්නාම දුමින්ද දිසානායක මහත්තයා මේ සම්බන්ධයෙන් ටිකක් විරුද්ධත්වය ප්‍රකාශ කරලා තියෙනවා. ඉතින් මේකත් එක්ක පොඩි පිපිරීමක් ශ්‍රී ලංකා නිදහස් පක්ෂය තුල ඇති වෙලා තියෙනවා කියලයි පත්තරේ දාලා තියෙන්නේ. මේ අතරේ අරුණ පත්තරයට ගියාම වත්කම් බැරකම් නොදුන් අපේක්ෂකයන් ගැන අල්ලස් කොමිසමට පැමිණිලි කරනවා කියලා ප්‍රෆරල් සංවිධානය කියනවා. මෙතෙක් වත්කම් බැරකම් ප්‍රකාශ ලබා නොදුන් අපේක්ෂකයන්ට එරෙහිව අල්ලස් හෝ දූෂණ විමර්ශන කොමිෂන් සභාවට පැමිණිලි කරනවා කියලායි ප්‍රෆරල් සංවිධානය මේ ආකාරයෙන් සඳහන් කරන්නේ. දී අවස්ථාව පහුගිය කාලවකවානුව තුළ අපේක්ෂකයන්ට ලබා දීලා තිබුණා. අනිවාර්යයෙන්ම ඡන්දයකදී ඊට කලින් මැතිවරණයේදී වත්කම් බැරකම් ලබා දෙන්න ඕනි. එහෙම නැත්නම් නීතිය ක්‍රියාත්මක වෙන්න නැත්නම් මේ ස්වාධීන කණ්ඩායම් ඒ පිළිබඳව වාර්තා කරන්න කරුණු අරගෙන යන්න අල්ලස් කොමිසමට සූදානම් කියලයි අද මේ ආකාරයෙන් අරුණ පුවත්පත වාර්තා කරලා තියෙන්නේ. ඉතින් සමහර දේශපාලඥයන්ට වත්කම් බැරකම් ගැන පොඩි ප්‍රශ්නයක් තියෙනවා. ඒ නිසා ඡන්දෙට වත්කම් බැරකම් ටිකක් තර කරගන්න හදන්නේ කොහොමෙන් හරි මේ එහෙම කතාවක් මව්බිම් පත්තරේ දාලා තියෙන්නේ. මහා ඡන්දෙට සල්ලි ඉල්ලා මාලක සිල්වාගෙන් ව්‍යාපාරිකයෙකුට මරණ තර්ජන කියලා අද මව්බිම් වාර්තා කරනවා. මාලක සිල්වා කියන්නේ මර්වින් සිල්වා මහත්තයාගේ පුත්‍රයා. ඉතින් මහා ඡන්දෙට සල්ලි ඉල්ලලා මාලක සිල්වාගෙන් ව්‍යාපාරිකයෙකුට මරණ තර්ජන කියලයි ඒ අනුව මේ ආකාරයෙන් මව්බිම තොරතුරු වාර්තා කරන්නේ. මහමැතිවරණයට අනුරාධපුර දිස්ත්‍රික්කයෙන් එක්සත් ජාතික පක්ෂයෙන් ඉදිරිපත් වන හිටපු අමාත්‍ය මර්වින් සිල්වාගේ මැතිවරණ ප්‍රචාරණ කටයුතු වෙනුවෙන් රුපියල්
ලක්ෂයක මුදලක් ඉල්ලා ව්‍යාපාරිකයෙකුට මරණ තර්ජන කිරීම සම්බන්ධයෙන් මර්වින් සිල්වාගේ පුත් මාලක සිල්වාට එරෙහිව තලංගම් පොලිසියට පැමිණිල්ලක් ඉදිරිපත් වෙලා තියෙනවා කියලයි මේ විදිහට පත්තරේ දාලා තියෙන්නේ. අද මව්බිම තොරතුරු අරගෙන එනවා. අබ්‍රා. Right, Samira. Now the same story that Samira mentioned, we can take a look at Ceylon today. It's regarding, it says, to fund Mervin's election campaign. Malaka Silva's alleged extortion attempt. A complaint has been lodged against United National Party and Radhapura district candidate Mervin Silva's son Malaka Silva, stating that the latter had allegedly made death threat to a businessman. Also making headlines, taking a look at the Sunday morning newspaper, it says dual party candidate EC decision pending. A final decision on the Ratnapura district candidate reported to be contesting from two political parties for the upcoming parliamentary election is still pending. As the matter had already been forwarded to the Election Commission, Ratnapura district election office deputy commissioner. Also making headlines, it says plantation workers at rallies. Official complaint to companies. The Centre for Monitoring Election Violence has written to plantation companies as well as the Noor Elia District Election Deputy Commissioner on getting plantation workers to participate at political rallies during their shift times. Back to you, Samira. අපි ඊට පස්සේ මෙතෙක් කිසිම පත්තරයක නොතිබුණ කාරණා කිහිපයක් ඔබට වාර්තා කරන්න සූදානම්. විශේෂයෙන්ම මව්බිම මේ තොරතුරු අරගෙන එන්නේ පාසු ප්‍රහාරයේ පරීක්ෂණ වලට CID මගහැරිය රිෂාඩ් ශ්‍රේෂ්ඨාධිකරණයට පැය කිහිපයකින් රෝහලෙන් පිට වූ පසු ආගියතක් නැහැ කියලා තියෙනවා. පාස්කු බෝම්බ ප්‍රහාර සිද්ධියට අදාළව ත්‍රස්තවාදයේ වැළැක්වීමේ පනත යටතේ තමාව හදිසිය අත්අඩංගුවට ගැනීමේ අවදානමක් මතුව ඇති බැවින් එවැනි අත්අඩංගුවට ගැනීමේ කටයුත්තකින් වළක්වන නියෝගයක් නිකුත් කරන්න කියලා ඉල්ලා හිටපු අමාත්‍ය රිෂාඩ් බදුරුදීන් විසින් ශ්‍රේෂ්ඨාධිකරණය හමුවේ මৌলিক අයිතිවාසිකම් පෙත්සමක් ගොනු කරලා තියෙනවා. CID මගහැරියා. ඉතින් ඊට පස්සේ තමයි මේ විදිහට ශ්‍රේෂ්ඨාධිකරණයට මৌলিক අයිතිවාසිකම් පෙත්සමක් ගොනු කරලා තියෙන්නේ කියලා අද පත්තරේ දාලා තියෙනවා. මව්බිම තමයි වාර්තා කරන්නේ. මේ අතරේ විජේදාස රාජපක්ෂ මහත්තයා කියනවා 2018 ලංකාවට ආපු අල් කයිඩා ත්‍රස්තයා බේරුවේ රනිල් කියලා. මුජුබ ඒ වගේ සමාවන්න බදුර්දීන් සාලි හිස්බුල්ලා මුජුබ රාජිතත් පිටුපස්ස හිටියා කියලයි මේ විදිහට අද මව්බිම තොරතුරු වාර්තා කරලා තියෙන්නේ. විජේදාස රාජපක්ෂ මහත්තයා ආందోලනාත්මක කාරණා ගණනාවක් මේ සම්බන්ධව පහුගිය කාලවකවානුව තුල කිව්වා. පාර්ලිමේන්තුව තුලත් මේ සම්බන්ධයෙන් කතා කළා. ඒ වගේම මේ පාස්කු ප්‍රහාරය සම්බන්ධයෙන් හොයන ජනාධිපති කොමිසම ඇතුලේ විමර්ශනය වන කාරණා ඇතුලේ පහුගිය සතියේ පොලිස් නිලධාරියෙක් ඇවිල්ලා සාක්ෂි ලබා දෙමින් කිව්වා 2018 ලංකාවට ආව අල් කයිඩා ත්‍රස්තේ. හැබැයි එවකට පොලිස් ප්‍රධානියා නැත්නම් මේ ලංකාවේ පොලිස් මේ ප්‍රධානියා විසින් මේ අත්අඩංගුවට ගැනීම ඔහු අත්අඩංගුවට ගන්න ලබා දුන්නේ නැහැ, ඉඩ ලබා දුන්නේ නැහැ කියන කාරණය සඳහන් කරලා තිබුණා. ඉතින් මේකත් එක්ක තමයි අද මව්බිම් පුවත්පත විජේදාස රාජපක්ෂ මහතාගේ ප්‍රකාශයක් මේ ආකාරයෙන් වාර්තා කරලා තියෙන්නේ. ඉතින් ගැටලුවක් තියෙනවා, ප්‍රශ්නයක් තියෙනවා. මේ පොලිස්පතිවරයෙක් හිටපු පොලිස්පතිවරයෙක් රටේ ජාතික ආරක්ෂාව සම්බන්ධයෙන් එහෙමද කටයුතු කරලා තියෙන්නේ කියලා. කෙසේ නමුත් පරීක්ෂණ ක්‍රියාත්මකයි. අපි ඊට පස්සේ වෙන දේවල් බලමු. අබ්‍රා. Right, Samira. Now, regarding an update about the Easter Sunday attacks probe, it says Badiuddin abscond CID goes to SC, not seen after leaving hospital. All Ceylon Makul Congress leader and former Minister Rishad Badiuddin filed a fundamental rights petition in the Supreme Court on the 17th of July, citing imminent illegal arrest or detention in connection with the 2019 Easter Sunday bombings. He claims that his violation or imminent infringement is being done in order to jeopardize his party's election campaign. The officer in charge of the Special Investigation Unit 3 of the Criminal Investigations Department, the OIC of the CID, the Director of the CID, the Deputy Inspector General of Police of the CID and Acting Inspector General of Police and the Attorney General have been cited as respondents in the petition. Finally, making headlines, it says Ranil prevented arrest of Al-Qaeda member. Former Minister of Justice Dr. Vijayadasa Rajapaksa, PC, charged that following undue pressure exerted on then IGP Pujit Jayasundara by former Prime Minister Ranil Wickremesinghe and 5 other politicians, an Al-Qaeda member known as Rif Khan
who arrived in the country 2 years ago had not been arrested. And details of this had already been discussed with you by Samira. Back to you, Samira. ඔව් අපි මේ මොහොතේ සූදානම් වෙන්නේ කාටුන් බලන්න. පහුගිය මේ කාල සීමාව තුළ දේශපාලන වේදිකාවේ පළවුණ කතා එක්ක කියපු දේවල් එක්ක තමයි අද කාටුන් ගොඩක් නිර්මාණය වෙලා තියෙන්නේ. හසන්ත විජේනායකගේ හුරේර කාටුන් එක අපි බලමු. මෙන්න මෙහෙම තියෙනවා. දේශපාලඥයෙක් ඉන්නවා, වගේම හුරේර ඉන්නවා. වතු කම්කරුවෝ වතු හිමියන් කරන්න සජිත් පොරොන්දු වෙලාලු බං කියලා කියද්දි හුරේර කියනවා ඔය ක්‍රමයේ හැටියට සජිත් හදන්නේ ලෙඩ්ඩු දොස්තර කරන්න වෙන්නේ නැති සර්. ලෙඩ්ඩු දොස්තර කරන්න වෙන්නේ නැති සර් කියලා තියෙනවා. ඉතින් මේ කතාව අද සිලෝන් ටුඩේ පත්තරේට මෙහෙම ඇවිල්ලා තියෙන MD වීරරත්න අඳින කාටුනේ අපි බලන්න සූදානම් වෙන්නේ. සජිත් මහත්තයා ඉන්නවා, ඒ වගේම මහින්ද මහත්තයා ඉන්නවා. මේ දෙන්න මැද්දේ වතුකම්කරුවා ඉන්නවා. වතුකම්කරු සේවිකාවක් ඉන්නවා, දලු කඩන දලු නෙලන කාන්තාවක්. අපි ඔවුන්ට ගෞරව කරන්න ඕනේ. ඔවුන් අපේ ආදායමට විශාල දායකත්වයක් ලබා දෙනවා. ඉතින් මෙන්න පිටිපස්සෙන් ඉඳලා එක්ස්ට්‍රේට් ඕනර් කෙනෙක් බවට පත් කරනවා කියලා සජිත් මහත්තයා කියලා තියෙද්දි ඉස්සරහෙන් රුපියල් 1000ක් වැටුප රුපියල් 1000ක් කරනවා කියලා තව පොරොන්දුවක් දෙනවා. මොනකටද කැමති කියලා ඔවුන් තීරණය කරයි වගේ දෙයක් තමයි අද සිලෝන් ටුඩේ මේ කාටුන් කරු ඇඳලා තියෙන්නේ. ඊළඟ කාටුන් එක අපි බලන්න යනවා. හිඩස්ස අසංක ඉදුනිල් අඳින්නේ දේශීය පත්තරේ තියෙන්නේ 19 කියන ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනයේ ශක්තිමත් කරලා ඉස්සරහට අරන් යනවා කියලා සජිත් මහත්තයා කිව්වා. හැබැයි මහින්ද මහත්තයා කියන්නේ වෙන කතාවක්. 3න් 2 අරගෙන 19 නැති කරනවා කියලා. මේ කතාව තමයි අද මේ විදිහට ඇඳලා තියෙන්නේ. එක පැත්තකින් වතුර දාන්න ලෑස්ති, එක පැත්තකින් කපන්න ලෑස්ති කියලා 19 කියන ගහ ඡන්ද පෙට්ටි දෙක දෙපැත්තට අරගෙන දෙන්නම යනවා. ජනතාව තීන්දුව කරයි මොකද්ද කරන්න ඕනි කියලා. මෙන්න දිවයින පත්තරයේ තියෙන අනිත් කාටුන් එක අපි බලන්න සූදානම්. සිරිකොත ආරක්ෂා කරගන්න සිරිකොතේ එල්ලිලා ඉන්න පේනවනේ කවුද කියලා කියන්න ඕනේ නෑනේ. ඒ මහත්තයාගේ අනිත් පැත්තේ අර්ලියගහ මන්දිරය ආරක්ෂා කරගන්න වෙරදරන අනිත් මහත්තයා. ඉතින් මේ දෙන්නගේ අපේක්ෂාවන් දෙකක් කියලා තමයි කියන්නේ. දැනට සිරිකොත ආරක්ෂා කරගෙන ඉන්නවා එක මහත්තයෙක්. ඒ මහත්තයාට ඕනි වෙන තැනක ආරක්ෂා කරගන්න යන්න. හැබැයි අනිත් මහත්තයාට ඕනි එතනට එන්න කියලයි දිවයින මේ කාටුන් එක ඇඳලා තියෙන්නේ. සිම්පල් මෑන් කාටුන් එක අපි බලන්න සූදානම්. අද කියනවා මෙන්න මෙහෙම කාන්තාවක් ඇවිල්ලා ඉස්සරහට එතුමට රෙස් කරන්න දීලා එතුමගේ ආර්යාව වන මම දැන් ඔබ අමතනවා හොඳේ කියලා තියෙනවා. කවුද මේ ආර්යාව, කොහොමද ඇය ගැන පහුගිය කාලේ කතා වුණේ කියලා ඔබට අමුතුවෙන් මතක් කරන්න ඕනේ. හිටුවන කවිය බලාගෙන යන්න කියලා හදන්නේ. අනුරාධ හිරිපිටියගේ තමයි මේ කවිය ලියලා තියෙන්නේ. පොහොට්ටුවයි දුරකතනය සහ අලියයි මාලිමාව මෙන් තව පක්ෂද ගුලියයි බලය ඉල්ලා හොඳටම නලියයි හිමින් කොරෝනා තවමත් කට බලියයි බලය ඉල්ලා හොඳටම නලියයි හිමින් කොරෝනා තවමත් කට බලියයි. අන්තිම පද දෙක හොඳට මතක තියාගන්න කියලා අපේ රටේ ජනතාවට තාමත් ඕනෑකමින් මතක් කරනවා. ඒ අනුව සෞඛ්‍ය නිර්දේශ අනුගමනය කරමින් ඔබ එදිනෙදා වැඩ කටයුතු කරන්න. අබ්‍රා. Right, Samira. Those were the very latest from the cartoons from the newspapers. රට ඉස්සරහට අරගෙන යන අභියෝගය අපිට තියෙනවා. ලෝක වසංගතයක් එක්ක කොරෝනා මේ අලුත් තත්ත්වයන් එක්ක අපි කොහොමද මේ තත්ත්වයට මුහුණ දෙන්නේ? ඒ සඳහා සියලු දෙනාගේම දායකත්වය මොන විදිහටද වැදගත් වෙන්නේ? තරුණ කණ්ඩායම්, මේ වගේම අපේ අත්දැකීම් තියෙන වැඩිහිටි පරම්පරාව, දරුවෝ විදිහට, පාසල් දරුවෝ විදිහට මොනවද කරන්න ඕනේ? මේ හැම දෙයක්ම වැදගත්. රටේ ඊළඟ මොහොත තීරණය කරන්න, ඊළඟ අනාගතයේ අවුරුදු 10 තීරණය කරන්න. ඉතින් අපි මේ ගැන කතා කරන්න සූදානම්. මේ වෙනුවෙන් අපි ආරාධනා කරා ඉතාමත් ගෞරවයෙන් පිළිගන්නවා රුවන් කුකුලේ විතාන මහත්මයා, සිවිල් ඉංජිනේරුවරයෙක්, ඒ වගේම HR ව්‍යාපාරයේ RH ව්‍යාපාරයේ සභාපති විදිහට එතුමා කටයුතු කරනවා. ඉතාමත් ගෞරවයෙන් පිළිගන්නවා. ආයුබෝවන් කියලා. ආයුබෝවන්. රුවන් මහත්තයා, දැන් අපි මේ සාකච්ඡාව පටන් ගන්න හොඳ ප්‍රවේශයක් විදිහට මට හිතෙනවා ජනාධිපතිතුමා පහුගිය දවසක කිව්වා දේශීය ඉංජිනේරුවන්ට වැඩි අවස්ථාවක් දෙනවා ඉදිරියේ මේ රට ගොඩනගන්න, මේ රට සංවර්ධනය කිරීමේ කාර්යභාරයේදී දේශීය ඉංජිනේරුවන්ට වැඩි අවස්ථාවක් ලබා දෙනවා කියන කාරණය. අපි කොහොමද දැන් අපි දන්නවා විදේශ රටක ඉඳලා මෙහි එන ඉංජිනේරුවරයෙකුට වඩා
අපේ සම්පත් පිළිබඳව ලොකු අපිට වැඩි වගකීමක් සහ විශේෂයෙන් අභිමානයක් තියෙනවා. මේකත් එක්ක කොහොමද මේ ඉංජිනේරුවන්ගේ දායකත්වය ඉදිරියේදී අපේ රටට ලබා දිය යුත්තේ? ඔව් ඇත්තටම කෙටියෙන් මේ ප්‍රශ්නට උත්තරයක් දෙනවා නම් ඇත්තටම අපේ රටේ අවශ්‍යතාවය තියලා තිබ්බේ දක්ෂ තරුණ නායකත්වය ඉංජිනේරුවන්ගේ අඩුවක් නෙමෙයි. ඒකට හොඳම උදාහරණය රටින් පිටට ගිහිල්ලා ඉන්න ඉංජිනේරුවන් සහ තරුණ නායකයින්. ඉතින් දේශපාලන නායකත්වය තමයි රටට අවශ්‍ය වෙලා තිබ්බේ. ඉතින් පොලිටිකල් විලින් එක කියලා කියන්නේ. ඉතින් පොලිටිකල් විලින් එකෙන් ඇත්තටම දේශීය දෙයට මුල් තැන දෙනකොට මම හිතන්නේ ලොකු ප්‍රවණතාවයක් වෙයි ඒගොල්ලන්ගේ මොටිවේෂන් එකක් රට වෙනුවෙන් වැඩ කරන්න. ඒතර විශේෂයෙන් මම හිතන්නේ ජනාධිපතිතුමා පොඩි අර අපි කිව්වොත් අයිස් බ්‍රේක් එකක් කැඩුවා වගේ වැඩක් කරේ. ඒ කියන්නේ ඒ හිර වෙලා තියෙන තැන් වලින් ඒගොල්ලන්ට මතක් කරලා දුන්නා සාම්ප්‍රදායික රැකියාවක් විතරක් හිතන්නේ නැතුව පඩියට විතරක් වැඩ කරන්නේ නැතුව දේශීය ඉංජිනේරුවන් වෙනුවෙන් දේශීය දේවල් වෙනුවෙන් තම නිර්මාණ out of box ගිහිල්ලා සොලියුෂන් එකක් දෙන්න. ඒ වගේ හැමදාම මේ ජනතාව දුක් විඳින ප්‍රශ්න වලට ඉංජිනේරුවන්ගේ දායකත්වය දෙන්න කියලා මම හිතන උදාහරණයක් අරගෙනත් කිව්වා කොච්චර වතුර ප්‍රොජෙක්ට් හදුවත් වැඩක් නැහැ මේ වතුර බෝතල් අරන් එනවනම් පාට ඇතුව. ඉතින් මම දකින දෙයක් තමයි අපේ රටේ අධ්‍යාපනය තුළින් බිහි වෙන බහුතරයක් නායකත්වය නැතිකම හින්දා මම හිතන්නේ එයාලගේ හරි ප්‍රයෝජන ගන්න බැරි වෙනවා. ඒ වගේ මේ අවස්ථාවේදී මම විශේෂයෙන්ම සඳහන් කරන්න කැමති මේක තමයි ප්‍රවණතාවය වෙන්න ඕනේ. මම හිතන්නේ එතුමා ලස්සන වචනයක් කිව්වා අවසානයේට අපි හරි මේක හදලා තියමු. එතකොට අපෙන් පස්සේ නායවත් මේක නොකර ඉඳී කියලා. ඉතින් ඒක තමයි අපි බලාපොරොත්තු වෙන්නේ. මොකද මමත් ගම්මාන පරිසරයක හැදිලා ඉත්‍යාපාන ප්‍රදේශයේ විදුහල්පතිවරයෙක්ගේ පුතෙක්. ඉතින් මම මධ්‍යම පාන්තික පවුලක සාමාන්‍ය පවුලක මගේ සීයා වෙන්නේ ව්‍යාපාරිකයෙක් තාත්තා ප්‍රින්සිපල් කෙනෙක්. ඉතින් මම ව්‍යවසායකයෙක් වෙන්නේ අවුරුදු 29 දී. අවුරුදු 33 වෙනකොට මට සැලසුමක් තිබ්බ මගේ පුජ්‍යලික දේවල් ඉවර කරගන්න. ඉතින් මට 43යි. මට සැලසුමක් තියෙනවා 53 වෙනකන්. දැන් මේ වෙනකොට මගේ රැකියා අවස්ථාවල් දීලා තිනවා 600ක් විතර. ඒ 600 ඉංජිනේරු 100ක් විතර මා යටතේ වැඩ කරනවා. දැන් ඔබට තිබ්බනේ ඔබ සිවිල් ඉංජිනේරුවරයෙක් විදිහට නම් රාජ්‍ය රැකියාවක් කරන්න පුළුවන් රාජ්‍යයට අනියුක්ත වෙලා වැඩ කරන්න තිබුණා. හැබැයි ඔබ ව්‍යවසායකයෙක් බවට පත් වෙනවා. ඔබ ව්‍යාපාරයක් පටන් ගන්නවා. මට කියන්න මෙන්න මේ තත්වය කොහොමද දැන්? ප්‍රශ්නයක් තියෙනවානේ අපි දන්නවා සාමාන්‍ය පවුලක මධ්‍යම පාන්තික පවුලක නැත්නම් ඊටත් පහළ දරුවෙකුට නිදහස් අධ්‍යාපනයේ මොන විදිහට තිබ්බත් ගැටලු ගණනාවක් තියෙනවා ඉදිරියට එන්න. කොහොමද මේ වෙනස අපි ඇති කරගන්න ජීවිතේ? ඔව් ඇත්තටම අපිට දැන් මේ වෙනකොට මට අද තේරෙන දේත් මම අවුරුදු 26 තේරිච්ච දේත් වෙනස්. ඉතින් මම අවුරුදු 12 ඉඳලා ග්‍රාමීය පරිසරයක හැදෙනකොට ගොඩක් දේශපාලන වශයෙන් බලපාපු යුග පහු කරලා තියෙනවා 89 යන්තම් මතක 89 94 තමයි මම නම් කියන්නේ අපේ මතුගම ප්‍රදේශය. ඉතින් ඒ ප්‍රදේශයේ දැඩි භීෂණයක් තිබ්බා. 94 වගේ වෙනකොට තමයි අපි මේ මානසික සුවය ලබා ගත්තේ. මම හිතන්නේ දැන් පස්සේ මිනිසුන්ට ජීවත් වෙන්න වටපිටාවක් හැදුනා. ඉතින් හැබැයි මේ ප්‍රශ්න තිබුණ හින්දාම තමයි මම හිතන්නේ අපි නැගිටින්නේ නැත්තේ. ඒක තමයි පන්නරේ. අපි පාන්දර 3යි කාලේ බස් එකේ නුගේගොඩ ක්ලාස් වෙනවා. මොකද 80 ගණන් වල මට ආනන්ද විද්‍යාලයට සිලෙක්ට් කරන ශිෂ්‍යත්වයෙන් මම එන්නේ නැහැ. ඒ සිටුේෂන් එකත් එක්ක. මොකද අයියා මොරටු කැම්පස් එකට එක්කන් එනවා තාත්තා. සමහර වෙලාවට ඉතින් ඒ වගේ වෙලාවට ඒව දැකලා මාවත් යදුවේ නැහැ. ඉතින් මම හිතන්නේ මේ දුෂ්කරතාවය තිබුණ හින්දා ඒ ජෙනරේෂන් එකක් විදිහට අපි ඉදිරියට එනවා චැලෙන්ජ් අරගෙන රැකියාවක් කරලා බෑ මෙතනින් එහාට යන්න ඕන. දෙමාපියෝ සහෝදරයෝ යාළුවෝ හිතමිතුරු බලා ගන්න ඕන කියන හැඟීමෙන් අපි පටන් ගත්තා. එතනදී මම හිතන්නේ විශාල පිරිසක් මූල් ගුරුතුමාගේ ඉඳන් නෑදෑයෝ සියලු දෙනාම උදව් කරපු පරිසරයක් අපිට තිබුණා. ඉතින් නමුත් දැන් මට හිතෙනවා ඊට වැඩිය වෙනස් විදිහට. ඒ කියන්නේ මට මොකක් හරි සිතිවිල්ලක් ඇවිල්ලා තියෙනවා මේ දැන් ඉදිරියට එන්න තියෙන දේවල් එක්ක අපිට විෂුවලයිස් කරන්න පුළුවන්. අනිත් අයට පේන්නේ නැති දක්ෂතාවයක් තියෙනවා කියලා මට හැඟෙනවා. දැන් මේ මාස දෙක ඉදිරි මාස දෙක ගොඩාක් අවදානම් ව්‍යාපාර වලට. ඉදිරි අවුරුදු දෙක දුෂ්කර වෙන්නේ. දෙකෙන් පස්සේ 23න් පස්සේ හොඳ වෙයි කියලා අපිට හිතෙනවා. ඉතින් ලෝකේ මේ කොරෝනා වසංගතයත් එක්ක මම හිතන්නේ ලෝකෙම ආර්ථික අවපාතයක් එන මොහොතක අපි අභියෝග වලට මූල දෙන්න තියෙන්නේ පරණ පන්නරය. ඒකත් මම හිතන්නේ දැන් තියෙන ජෙනරේෂන් එකට අපිට බලෙන් ඒක දෙන්න බෑ. මූලික අවශ්‍යතා ටික දෙන්න ගම ළමයාට ඇත්තටම අපි සැප පහසුකම් ඉඳුරාගර හාමුදුරුවෝ හොඳ බණක් කිව්වා මේ සැරේ. ඉතින් අපිට දීලා තින්නේ සැප දැන්. අපිට හම්බුනේ පහසුකම්. ඉතින් ওই දෙක මම හිතන්නේ දෙමාපියෝ හරියට යදුවොත්
දරුවා හරි මගකට යයි. ඇත්තටම දරුවත් එක්ක බොහොම යාළුවෝ වගේ ඉන්න ඕනේ මේ සමාජ ක්‍රමයක් එක්ක. ඒ වගේ මෙයාලට හැමතිස්සෙම ධෛර්යය දෙන්න ඕන අනාගතය විෂුවලයිස් කරන්න. හීනයක් දකින්න. ඒතර ඒ හීනේ දැන් ඉන්න තැන අතර ලොකු දුරක් තිබ්බත් එයාට ඒක ස්ටේජ් වයිස් හදලා දුන්නා අවුරුදු 12 දී මෙතන 16 දී මෙතන 26යි 36යි හරිම තීරණාත්මකයි. මානසිකව දරුවා වෙනස් වෙනවා. තමන් ඉන්ඩිපෙන්ඩන්ට් වෙනවා. ඒතර 26 වෙනකොට ස්ථිරවම තමන්ගේ ආදායම් මාර්ගයක් ගන්නවා කියන එක මම පොඩි කාලේ ඉඳන්ම හිටියා. අවුරුදු 26න් පස්සේ ගෙදරින් පඩියක් ගන්න නැතුව ජීවත් වෙනවා. ඒක මම හරියටම මේ තීරණය කළා රැකියාව. ඇත්තටම මම විභාගේ පාස් වෙලා මොරටු විශ්වවිද්‍යාලෙ ගිහලා ඉංජිනේරුවෙක් වෙලා මම දැන් හිටියේ නෑ වෝටර් බෝඩ් එකට ඇයිද ඉලෙක්ට්‍රිසිටි බෝඩ් එකට ඇයිද කියලා. මම යාළුවෝ පාඩම් කරේ මේ NDT කරලා බයික් එකක් කරන් 10,000ක පඩියට යන්න පාඩම් කරමු කියලා තමයි පාඩම් කරේ. ඉතින් ලොකෝ හීන තිබ්බේ නෑ. හැබැයි එළියට ආවට පස්සේ මට අවස්ථාවක් ලැබුණා ස්කන්ස්ක ආයතනයේ අවුරුදු 3ක් වැඩ කරන්න. පොළොව යට හිටියේ ඉර දැක්කේ නෑ. හවස 6 උදේ අපේ ඒ දුෂ්කර අත්දැකීම පළවෙනි පාර. දැන් මගේ මල්ලිත් ඉංජිනේරුවෙක් මේ දවස්වල මෝල්ඩිව්ස් වල අයිලන්ඩ් එකේ ඉන්නේ. මම දෛවයමත් වෙන්නේ නැති. අපි හැමතිස්සෙම දුක් විඳලා ඉදිරියට යන්න බලනවා. ඉතින් අදටත් එහෙමයි. මේ හොඳ සිටුේෂන් එකක් නෙමෙයි තියෙන්නේ. ඉතින් ළමයෙකුට ඔක්කොම පහසුකම් ටික දෙන්න ඕනේ බේසික් ඒවා. මම සැප දෙනකොට වැඩි පහසුකම් ටික දුන්නා නම් ළමයා හොයාගනි තමන්ගේ පාත් එක. අනිවාර්යෙන් ඒක දෙමාපියෝ ටිකක් හිතයි මේ වචන දෙක අතරේ තියෙන වෙනස අපි කීමට කියන්නේ සැප පහසුකම් දෙනවා කියලා. දරුවෙක්ට හැබැයි තියෙන වෙනස ඔබ ටිකක් කල්පනා කරලා බලන්න විනාඩියක් දෙකක් අරගෙන පහසුකම් දෙනවා නම් අපි පුංචි කාලේ ඉඳලා ඕනම දරුවෙකුට ඉස්සර එහෙම ලැබුණේ කියලා මෙතුමා කියනවා. දරුවෙකුට තමන්ගේ ගමන ශක්තිමත් කරගන්න පුළුවන් ස්වාධීනව. ඒක තමයි වෙන්න ඕනි කියලා එතුමා කියන්නේ. ඒත් එක්ක දැන් ඉදිරි අවුරුදු 10 තීරණාත්මකයි. රුවන් මහත්තයා අපි දන්නවා ඔබ කියනවා මේන ඊළඟ අවුරුදු දෙක ටිකක් දුෂ්කරයි. හැබැයි එතනින් එහාට අපිට යම් ආකාරයක තීරණ අරගෙන රට ශක්තිමත් කරන්න පුළුවන්. මේ ලෝකයට අපේ රට අරගෙන යන්න පුළුවන් කියන කාරණේ. එතනදී කොහොමද ව්‍යවසායකයන් තරුණ ව්‍යවසායකයන් විදිහට ඔවුන්ගේ වගකීම මොන විදිහටද ඔවුන්ගේ චින්තනය වෙනස් වෙන්න ඕනේ? ඔව් ඇත්තටම අපි දැන් මේ වෙලාවේ ලෝකය වෙනස් වෙච්ච විදිය දකින්න ඕන. ඉතින් අපිට ලොකු අවස්ථාවක් තියෙනවා සිංහල බෞද්ධ සිංහල කතෝලික මුස්ලිම් බර්ග ජනතාවක් ජීවත් වෙනකොට බහුතරයක් සිංහල බෞද්ධ සංස්කෘතියකට හැදිලා බුදුදහමත් එක්ක ජීවත් වෙන්නේ. ඒ කියන්නේ අපි ෆිලොසොෆි එකක් ප්‍රැක්ටිස් කරන්නේ. ඒකේ ප්‍රධාන කාරණා දෙකක් තමයි අනිත්‍යයි ආධ්‍යාත්මයයි. විශ්වාසය නැහැ. ඉතින් කොරෝනා එකෙන් අපිට ඒක පැහැදිලි කරලා දවස් 52ක් ගෙදර තියලා පුරුදු කරලා දුන්නා. මම හිතන්නේ ජීවිතේ මැරෙන්න කලින් අන්තිම හම්බෙන නිවාඩුව. එතෙන්දී අපි මේ දෙක තේරුම් ගත්තොත් ඔන්න දැන් හිතෙන්න ඕන මම ආත්මාර්ථකාමී වෙන්න හොඳ නැහැ කියලා. ඉතින් ඒකේ අනිත් වචනේ ගත්තා නම් ගොඩක් ප්‍රශ්න විසඳ ගන්න පුළුවන්. පරාර්ථකාමී කියන්නේ දැන් අපේ ශාස්ත්‍රය ගත්තොත් ඉදිකිරීම ශාස්ත්‍රයේ අපි අපේ කම්පැනි එක ගත්තොත් ආයතනය 6 දෙනෙක්ගේ පීඩනයට ලක් වෙනවා. ව්‍යවසායකයෙක් විදිහට මම පාර්ශව 6ක් මේන්ටේන් කරනවා. ඒ කියන්නේ අපේ සේවාදායකයා, අපේ උපදේශක සමාගම්, ඊට පස්සේ බැංකුව, ඊට පස්සේ සප්ලයර්, ඊට පස්සේ අපේ වැඩ කරන කම්කරුවන්, ඊට පස්සේ සේවකයන්. මේ 6ම බලා ගන්න වගකීම අපිට එනවා. ඉතින් අපි අර ඕන බේස් කම්පැනිස් ඒ කියන්නේ ඕන පේන්න ඉන්නවා. ඉතින් අයිතිකාරය අතින් හරි දාලා කම්පැනිය දුවනවා. එතකොට අපේ වගකීමක් තියෙනවා මේ දැන් සප්ලයර් හොඳ වෙලා බැංකුව නරක වෙලා වැඩක් නැහැ. බැංකුව හොඳ වෙලා සේවක නරක වෙලා වැඩක් නැහැ. මේ 6ම බැලන්ස් එකේ සහයෝගයෙන් දුවන්න ඕන කාලයක් ඇවිල්ලා තියෙනවා. ඒකට අපිට ලොකුම මේ බැරියර් එක තමයි විශ්වාසය. විශ්වාසය බිඳිලා තියෙනවා. විශ්වාසය මම හිතන්නේ කොහෙත්ම තියන්න බෑ. මෙතනම දරුවෙක් දෙමාපියෙක් එක්ක තියන්න බැරි තරම් රටක අවිශ්වාසයක් තියෙන ව්‍යාපාර පිළිබඳ මම හිතන්නේ කඩේකට වඩුවක් ගෙනියන්න මිනිස්සෙක් යන බැරි තත්ත්වෙ විශ්වාසය බිඳිලා තියෙනවා. ඉතින් අපි කාගෙත් වගකීම මේ වෙලාවේ විශ්වාසය නැති වෙන්න මේ rules and regulation වැඩියෙන් දාන්න ඕන, නීති වැඩියෙන් දාන්න ඕන, document වැඩියෙන් දාන්න ඕන. ඒ විදිහට ඇත්තටම මේ ව්‍යාපාරික විදිහට අපි හැමතිස්සෙම අපේ සේවක සහ සියලු පාර්ශව එකතු කරගෙන විශ්වාසය ඇති වෙන කාර්යයකට වචනයක් දුන්නොත් වචනේ විදිහට තියාගෙන මම ඉතින් ඉතිහාසයේ අපි එහෙම තමයි මම හිතන්නේ කසාදවත් බැඳලා නැහැ. කොලයක්වත් නැතුව තමයි මේ මරණකම් එකට ඉඳලා තියෙන්නේ. ඉතින් මම දැන් සේවකයා අතරේ වුණත් ඒ තරම් දුරට ගිහිල්ලා තිනවා මේ මම හිතන්නේ විශ්වාසය හදාගත්තොත් හොඳ ප්ලෑන් එකක් එක්ක ඉදිරි වසර 10 අපිට එන අවස්ථාව මොකද ඉන්දියාව චීනය වගේ රටවල් දියුණු වෙනකොට ආසියාවට සුළඟ ගහමන මම හැමතිස්සෙම කියනවා යුරෝපය වගේ මෙහි දියුණු වෙන්න ගත්තොත් අපිට නෝර්වේ රාජ්‍යය කියන ප්ලැට්ෆෝම් එක මෙතන ප්ලේ කරන්න පුළුවන්. ඉතිහාසය නම් ගත්තොත් ඉන්දියාවෙන් ලොකු බලපෑම් අපිට එනවා. දැන් ඇමරිකාව උත්සාහ කරනවා. චීනය කොහොමත් මෙතනට ඇවිල්ලා ඉන්න හින්දා තුන්කොන් සටනක අපි ඉන්නකොට අපිට එකා වගේ එකතු වෙලා මේකට ෆයිට් කරන්න වෙනවා. ඒකට ෆයිට් කරනකොට අපිට ඇටැක් එකක් එන බව දැනගන්න.
ඒතර ඒකෙදී අපි ආර්ථික වශයෙන් ශක්තිමත් වෙන්න ඕන, දේශපාලන වශයෙන් ශක්තිමත් වෙන්න ඕන. අපි අපේ සිකියුරිටි හදා ගන්න ඕන. මම හිතන්නේ එහෙම කරගන්න ඕන. මම ඒ න්‍යාය Tamanටත් පොදුයි, ආයතනටත් පොදුයි, රටටත් පොදුයි, ගෙදරටත් පොදුයි කියලා තමයි මම හිතන්නේ. හරි අපි මෙතනින් එහාට කතා කරමු විශේෂයෙන්ම රට ගැන කතා කරද්දී එහෙම නැත්නම් තමන්ගේ පවුල ගැන කතා කරද්දී ආයතනයක් ගැන කතා කරද්දී මේ ඕනම තැනකට මේ කාරණා ටික අපිට එකතු කරගන්න පුළුවන් ආරක්ෂාව ප්‍රමුඛයි ඒ වගේම අපි ශක්තිමත් වෙන්න ඕනේ අපේ තියෙන සම්පත් වලින් අපි තියෙන උපරිම ප්‍රයෝජන ගන්න ඕනේ කියලා තරුණ ව්‍යවසායකයෙක් විදිහට රුවන් කුකුලේවිතාන මහත්තයා කියනවා 7:18 වෙලාව අපි ඉතාමත් වැදගත් සාකච්ඡාවක ඉන්නේ රුවන් කුකුලේවිතාන සිවිල් ඉංජිනේරුවරයාත් එක්ක වැදගත් ගණනාවක් කරුණු ගණනාවක් කතා කරා අපේ රට ගැන ඉදිරිය ගැන ඒ වගේම රුවන් මහත්තයා අපි දන්නවා අපේ රටේ සම්පත් ස්වභාවික සමහර පිහිටීම් ත්‍රිකුණාමලයේ වරාහෙම ගත්තාම ලෝකේ කොහෙවත් නැහැ මේ වගේ ස්වභාවික පිහිටීමක් ඒ වගේම කොළඹ වරායේ නැගෙනහිර පර්යන්තය ලෝකේ ඕනම ප්‍රමාණයක නැවක් ගෙනල්ලා ඒ බහලුම් කටයුතු සිද්ධ කරන්න පුළුවන්කම තියෙනවා හම්බන්තොට වරාය ගැන ප්‍රශ්නයක් තියෙනවා දැන් අපි කනගාටු වෙනවා කොහොමද අපි අපේ තියෙන සම්පත් කළමනාකරණය කරගෙන ව්‍යවසායකයන් විදිහට අලුතෙන් මේ රට ඉස්සරහට අරගෙන යන ගමන ආරම්භ කරන්නේ ඔව් ඇත්තටම මම අර කලින් සඳහන් කරා වගේ දේශපාලන නායකත්වයත් එක්ක දේශපාලන වැඩපිළිවෙලක් ඒවට ස්ථිරවම ඇති දේශීයකරණය රැකගෙන ඉදිරියට යන්න මම හිතන්නේ දේශපාලනයේ පැත්ත අපිට අදාළ නැති වුණත් අපි ව්‍යවසායකයන් විදිහට හිතන්න ඕන ඉතිහාසයත් තරම් බැලුවාමත් මීට ආසන්නව දකුණු ආසියාවේ දියුණු වෙන වියට්නාමය වගේ රටවල් උදාහරණයකට අරගෙන තව කෙනෙකුට ලේසියෙන්ම පේන උදාහරණ සිංගප්පූරු කටාර් වගේ රටවල් ගත්තොත් ඒවා ඇතුළාන්ත හොයලා බැලුවොත් මේක තමයි ගැටලුව. ඒගොල්ලන්ගේ තියෙන සම්පත් වලට විදේශ බලපෑම ඇවිල්ලා ඒ දේවල් ඉල්ලනකොට අපි නොදුන්නාම වෙනත් වක්‍රාකාරයෙන් අපිට ඒවැ බලපෑම ඇති වෙනවා. ඉතින් උදාහරණයක් විදිහට ඉන්දියාවෙන් අපිට ඇති කරපු පළාත් සභාව පරිප්පු දාපු එක. ඉන්දිය සාම හමුදාය ඔප එක. ඉතින් ඔය වගේ ලිස්ට් එකක් කියන්න පුළුවන්. ඉතින් මහා පරිගුම්බා රජුරන්ගේ කාලෙට ගියත් ඉතිහාසයේ ඉඳන්ම එහෙම තමයි. එතකොට මේ රටේ සිංහල බෞද්ධ රාජ්‍යයක් විදිහට පවතිනවා. හැමතිස්සෙම මේක අනිත් පැත්තෙන් ගොඩක් වෙලාට බලපෑම ඇති වෙන මේ ඔක්කොම භෞතික සම්පත් හින්දා තමයි. මම ඒකට ඇත්තටම විසඳුමක් විදිහට දකින්නේ නම් අපිට පුළුවන් ව්‍යවසායකයෙක් විදිහට පොකුරු සමාගම් පුංචි කීප දෙනෙක් එකතු වුණාත් පොඩි ටිකක් ලොකු කම්පැනි එකක්. ලොකු කම්පැනි 10ක් එකතු වුණාම ඒක মালටි නේෂනල් කම්පැනි එකක්. ඉතින් එතනදී ආයි අර වචනේ එනවා. විශ්වාසය නැති හින්දා මේක එකතු වෙන්නේ නැහැ. එතන ගැටලු උදාහරණයකට හම්බන්තොට වරාය අපි දැනුවත්වම ව්‍යාපාරිකයෝ 10 දෙනෙක් විතර ඉදිරිපත් වුණා චීන සමාගමට දෙන්න කලින් මේක අපි එකතු වෙලා ගන්නම් කියලා. හෝල්ඩින් කම්පැනි එකක් විදිහට. ඉතින් ඉදිරියේදී මම හිතන්නේ මේම කතාව කිව්වහම ලෝකාර්ථිකයයි ලෝක බලපෑම් එක්ක ඒ ව්‍යවසායකයන්ට මොරාල් එකවත් නැහැ. ඇත්තටම වැටිලා ඉන්නේ. ඒ කියන්නේ දැන් මේ තියෙන කොරෝනා වසංගතයේ මාස දෙකක පඩිගවන්න බැරි කම්පැනිස් කොච්චර තියෙනවද කියලා අපි දැක්කනේ. ඒ එහෙම තියෙන තැනක මම කිව්වොත් එහෙම අපිට හාබර් එකක් සල්ලි දීලා ගන්න පුළුවන් කියලා විහිළුවා කියලා. නමුත් අපි හිතන්නේ නැති පිරිසක් මේ රටේ එහෙම ඉන්වෙස්ට් කරන්න පුළුවන් අය ඉන්නවා. ඉතින් මම කියන්නේ ඒකත් දේශීය ව්‍යවසායකයන්ට වගේම දේශීය ආයෝජකයන්ට අවස්ථාව දෙන්න ඕනේ. දේශීය ආයෝජකයෝ විදේශ රටවල් වල ආයෝජනය කරලා තියෙනවා. ඒක මම හිතන්නේ ලංකාවට ගේන්න බැරි වෙන බලපෑම් තියෙනවා. ඒ බැරියස් අපි ගලවලා ඒ අයට ආරාධනා කරලා ඉන්න ඕනේ ඉස්සෙල්ලා. ඇත්තටම ණය ගන්නවට වැඩිය ආයෝජනයක් කිරීම තුලින් අපිට ගන්න පුළුවන් මම දැනුවත්වම මැලේසියාවේ එක හාබර් එකක් අයිති යම් කිසි වර්ගයකට මම හිතන්නේ එයාලට මේ රටට ඉන්න දෙන්නේ නැහැ ඒ ප්‍රශ්නේ හින්දා. ඉතින් අපි හිතමු ට්‍රින්කෝ අපි දුන්නා නම් ඇමරිකාවට චීනෙට හම්බන්තොට දුන්නා නම් ඉන්දියාවට කොළඹ දුන්නා නම් අපිට මේ ප්‍රශ්න නැහැ. එතකොට කටාර් රාජ්‍ය අර මේ ඩුබායි රාජ්‍ය වගේ ඒගොල්ලෝ අපිට නැගිටින දේ නැගිටින එකන් තමයි ගහන්නේ. ඉතින් මේක හරි සෙන්සිටිව් සබ්ජෙක්ට් එකක්. මම හිතන්නේ දැන් ඉන්න නායකයෝ එහෙම දේශීය දේවල් විදේශ රටවල් වලට දෙන මානසිකත්වයක් තියා හිතන්නේවත් නැහැ. නමුත් බලපෑම් හින්දා යම්කිසි කාරණා වෙන බව අපිට පේනවා. ඉතින් නමුත් අපි කියන්නේ මේ දේවල් අපරාධ දෙන්නේ අපේ අනාගත දරුවන්ගේ සම්පත්. ඉතින් මේ සම්පත් ප්‍රයෝජනට ගන්න ආයෝජකයෝ මුලින් එන්න ඕන. ව්‍යවසායකයෝ ඒවා අවස්ථාවල් බිහි කරන්න ඕන. ඒගොල්ලෝ දකිනවා. ඊළඟට මේකේ ඉන්නවා ටෙක්නොකැට්ස්ලා. ඒ සබ්ජෙක්ට් එකේ ප්‍රවීණයෝ.
ඉතින් ඒ සබ්ජෙක්ට් එකේ ප්‍රවීණයොත් එළියේ ඉන්නවා. මේක ටීම් එකක් හදන එක තමයි. මම හිතන්නේ අද රටට නායකත්වයක් තියෙනවා වගේම ව්‍යාපාර ශාස්ත්‍රයට හොඳ නායකත්වයක් තියෙන ව්‍යවසායකයෝ ටිකක් ආවොත් හැමෝම සහයෝගය දක්වයි සද්භාවයෙන් කරන රට වෙනුවෙන් සම්පත් සුරකීමේ කටයුතු කරන්න. බහුතරයක් එහෙම පටන් ගත්තට ඒ දේ වෙන පැත්තකට යනවා කියලා අවිනිශ්චිතභාවයෙන් හින්දා තමයි මේක එකතු වෙන්නේ නැත්තේ. ඒ වගේම මම එකක් කියන්න ඕන දැන් අපේ රට හැමතිස්සෙම නැකිට්ටේ ව්‍යසනයක් වෙච්ච වෙලාවට. හොඳට තිනකොට ඊර්ෂ්‍යාවයි හැමෝම එක්කෙනෙක්ට කා ගන්නවා. උදාහරණයක් දැන් යුද්ධය ඉවර වුණාමත් බොහොම කෙටි කාලයක් විරසක වුණා. ඉතින් ව්‍යසනයක් ආපු ගමන් අපේ අය හරි එකතුයි. ප්‍රශ්නයක් වුණාම ඒක ඉතින් ගෙදරක වුණත් මල ගෙදරක් වුණත් රටේ වුණත් කොරෝනාවත් හරි එකතුයි. යුද්ධ දින කාලේ හොඳටම දකින්න ඇති. ඉතින් මේක ඇත්තට දැන් එලර්ට් කරන්න ඕන රට ආර්ථික වශයෙන් ව්‍යසනයක් වෙන්න යන්නේ කියලා මම පුජ්‍යලිකව දකින දේ. මම නම් ප්‍රැක්ටිස් කරන එක ව්‍යාපාරේ වුණත් වෙන්න තියෙන දේ දැකලා පොඩ්ඩක් කලින් එලර්ට් කරන. එතකොට එකතු වෙනවා. ටීම් වර්ක් හැදෙනවා. මෙන්න මේ ටීම් වර්ක් හදාගත්තා නම් අපිට විදේශ රටවල් වල එන ආයෝජකයන් එක්ක ෆයිට් කරන්න පුළුවන් තරම් ශක්තිවත් අය ඉන්නවා. එක්කෙනාට එක්කෙනා එකතු කර ගැනීම ගැටලුවක් තියෙන. ඒකත් කාලය විසදෙයි කියලා මම බලාපොරොත්තු වෙනවා. විශ්වාසය තියෙන්න ඕනේ. ඒ වගේම ඉදිරියේ එන ගැටලු අර්බුද ඒ දේවල් හඳුනගෙන කලින් ලෑස්ති වෙන්න ඕනේ. ව්‍යාපාරයකට මේ දේවල් අදාළයි. තරුණ ව්‍යවසායකයෙක් විදිහට ඔහු මේ කතා ටික කියනවා. ඉතින් ව්‍යවසායකයෙක් නම් ඔබ ව්‍යාපාරයක් පටන් ගන්න ඉන්නවා නම් ඒ දේවල් ටිකක් හොඳින් තේරුම් අරගෙන වැඩ කරන්න කියන කාරණේ මතක් කරන අතරේ රුවන් මහත්තයා දැන් අපි දන්නවා ඉදිරි අවුරුදු 10 විශේෂයෙන්ම මේ දකුණු ආසියාව පිළිබඳ දැඩි අවධානයක් ලෝකයේ තුල යොමු වෙනවා. එතකොට අපේ රට මේ අවස්ථාවේදී ඉතාමත් හොඳ රටක් පිහිටීමත් එක්ක අපේ සම්පත් ගණනාවක් තියෙනවා. සේවාවන් විවිධ සේවාවන් ලබා දෙන්න පුළුවන් අපිට. අපි කොහොමද ව්‍යවසායකයන් විදිහට මේ තැනට යන්නේ? දැන් අලුත් දේවල් නිර්මාණය කරමින් පරණ දේවල් අතහැරලා අලුත් විදිහට කොහොමද ඒ තැන් වලට යන්නේ? ඔව් ඇත්තට මේක වෙමින් පවතිනවා. ඒක මේ මහ පොළොව යට වෙමින් පවතින විශේෂයෙන් මේ යූත් එක. දැන් අපි සාමාන්‍ය දැන් අවුරුදු 40යිනේ අපිටත් තරුණ අය කියන අවුරුදු 25 මේ බොහොම හොඳ ප්‍රවණතාවයක් තියෙනවා. විශේෂයෙන් මේ අන්තර්ජාලය සම්බන්ධ ව්‍යාපාර වලට ලොකු ප්‍රවණතාවයක් තියෙනවා. ගොඩක් ඇප්ස් හදලා වෙබ්සයිට් වලට ගිහිල්ලා ඒතර ඔන්ලයින් ප්ලැට්ෆෝම් හදන අය මේ ලොකු තැන්වල ඉන්නවා. ඊට පස්සේ අර වෙගා කායක ලංකාවේ හැදෙනවා. පහුගිය දවස්වල ලොකු ට්‍රෙන්ඩ් එකක් ආවා. හැබැයි ඒක අර චිත්‍රාදින රැල්ල වගේ ඇඳලා නැති වෙන එකක් නැතුව මේන්ටේන් කරගන්න එක තමයි අති වැදගත්. මොකද යාලා දැන් මේ වෙනකොට සමහරවල් විවිධ කාරණා හින්දා ඩිමෝටිවේට් වෙලා ඇති. පටන් ගත්ත දේවල්. මේක මහ පොළොවේ නැතුව නෙමෙයි. මේක මහ පොළොවේ බිම් මට්ටමේ මම දැක්කා ඊයේතර ඩ්‍රෝන කැමරා උපයෝග කරන තරුණ සේවා සභාවේ විශේෂ කාර්යයක් කරන ඒ සභාපතිතුමන් තරුණෙක්. ඉතින් අන්න ඒ වගේ නායකත්වය ලබා දුන්නා නම් ඉස්සල්ලා ඒ ඔපචුනිටි ටික මේ සවි බල ගන්නවන්න පුළුවන්. එතකොට රටක් විදිහට අපිට එනවා අපේ තියෙන සම්පත් වලින් උපරිම ප්‍රයෝජනයක් ගන්න. මොකද අපි 22 මිලියන් පොපියුලේෂන් එකක් ඉන්නේ. ඉන්ඩස්ට්‍රි බේස් ගත්තොත් ඉන්දියාව, වියට්නාමය වගේ මැනුෆැක්චරින් චයිනාත් එක්ක අපි ඇටැක් කරනවට වැඩිය දැන් හැමදේම චීනෙන් අපිට එවන එකේ අපි මෙතන ඉඳලා අපි බැලුවොත් එහෙම ඉන්දියාවට චීනයට යවන තාක්ෂණයක් උදාහරණයක් විදිහට දැන් Uber app එක මෙහි ලංකාවෙත් නැහැ. එතකොට ඔබතුමයි මායි හම්බෙලා වෙන රටක ඉන්න කෙනෙකුට සල්ලි යවනවා. ඉතින් ඕකම ඉනෝවේට් කරොත් මම මේ පොඩි ටිප් එකක් දෙන්නේ මේ අපිට බැරියයි අපි මේ ලංකාවේ ඉඳලා චයිනීස් එක්කෙනෙකුයි ඉන්දියන් එක්කෙනෙකුයි මුණ ගැස්සලා අපිට සල්ලි දෙන ක්‍රමයක්. උදාහරණ මේ බ්‍රෝඩ්කාස්ටිං, ටෙලිකාස්ටිං වැඩ දේවල් වල ඩිස්කවරි channel එක, අල් ජසීරා වගේ channel එහෙම හොඳ අවස්ථාවල්. ඉතින් ඒ වගේ අලුත් විදියට හිතන්න ඕන මේ සාම්ප්‍රදායික දේවල් වලින් බැහැරව එතෙන්දී කෘෂිකර්මාන්තයේ අපේ එක ශේෂ්ත්‍රයක්. ඒක ආටිෆිෂල් ඔය මොඩර්න් වර්ටිකල් ෆාමින් වගේ දේවල් තාක්ෂණයත් එක්ක යන කෘෂිකර්මාන්තයට යන්න පුළුවන්. භූමිය ලොකුවට ප්‍රදේශ තියෙනවා මේ පුත්තල මේ එහාට හිස් ඉඩම්. ඉතින් හම්බන්තොට හොඳටම ඒ පැතිවල තියෙනවා. ඒවැය තියෙන ප්‍රායෝගික ගැටලු, ඒ කියන්නේ අලි එනවා, වඳුරු පයින්නවා, මොනරු වෙනවා. ඒ ගම්වල තියෙනවා බිම් මට්ටමේ ප්‍රශ්න. එතකොට ඒක මේ AC කාමරයකින්ද ප්ලෑන් කරන්නේ නැතුව ඒ ප්‍රදේශයේ පොකුරු කුඩා සමිති වලට සහාය ලබා දුන්නා නම් ඒ අයටත් ඒවා තාක්ෂණයත් එක්ක යොදවන්න පුළුවන්. ඉතින් ඔය පොළොන්නරු වගේ දුෂ්කර පළාත්වල ඇත්තටම අධ්‍යාපනයේ ළමයි ගොඩක් අඩු මට්ටමක ඉන්නේ. නමුත් හොඳ දක්ෂ ළමයි. ඉතින් එයාලට ওই 4G තාක්ෂණයත් එක්ක ඉන්ටර්නෙට් එකකින් ගොඩක් දේවල් පුරුදු කරා නම් ඒ ගමේ ඉඳලා කෘෂිකර්මාන්තය ඒකත් එක්ක යා වෙන විදිහට අධ්‍යාපන ක්‍රමයක් ඒ පළාතේ හැටියට වෙනස් වුණා නම්
අධ්‍යාපනය කෘෂිකර්මාන්ත ඊට පස්සේ ඉන්ඩස්ට්‍රීස් මම හිතන්නේ මම දැක්කා ලොකු ප්‍රවණතාවයක් ආරාධනා කරලා වහලා තිච්ච ෆැක්ටරිස් එහෙම. ඉතින් ඉදිරි වසර 10 දී අපි බලන්න ඕන දකුණු ආසියාවේ බලවත් වෙන රටවල් තුනත් එක්ක ඒ අඩුව පුරවන තැන අපි ෆිල් කරගන්න. අනිවාර්යෙන් ඒ සඳහා යුතුයකම් ගණනාවක් වගකීම් ගණනාවක් තියෙනවා පාසල් දරුවන්ට පවා. අපි දන්නවා පුංචි කාලේ දරුවෙක්ගෙන් ඇහුවාම ලොකු වෙලා මොකද්ද කරන්න කියලා හරි ලස්සන උත්තරයක් තියෙනවා අරුවන් මහත්තයා. හැබැයි ඒක A level පන්තියේදී ඇහුවොත් එහෙම ඒ උත්තරේ නෑ. අනාගතේ ජීවත් වෙන්න කායකද කියන එකත් හොයාගෙන ඉවරයි. සමහර අවස්ථාවල හැබැයි අර ප්‍රශ්නෙට උත්තරයක් නෑ. අපි එතන වෙනස් කරගන්න ඕනේ. ඊට පස්සේ සමාජයට ආවහම තරුණයෙක් විදිහට ඔබේ වගකීම මේ සියල්ලක්ම තේරුම් අරගෙන රටට ශක්තියක් නායකත්වයක් එකතු කරන්න සියලු දෙනාම උත්සාහ කරන්න. එහෙමනම් බොහොම ස්තුතියි රුවන් කුකුලේවිතාන මහත්තයා අපේ සාකච්ඡාවට සම්බන්ධ වීම පිළිබඳව ඔබතුමාගේ වැඩ කටයුතු සාර්ථක වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. බොහොම ස්තුතියි. එවනම් අපි අදට වීකෙන්ඩ් සන්ෂයින් හමාර කරනවා. සුබ ජයග්‍රාහී ඒ වගේම ආරක්ෂාව සෞඛ්‍ය ආරක්ෂාව ගැන හිතලා වැඩ කරන සතියන්තයක් බවට ඔබ පත් කරගන්න. හයිබෝන්.